ආයුබෝවන් දරුවනේ. අද මම ඔයාලා එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපස උසස් පෙළ විභාගයට අදාළව වැදගත් වූ මාතෘකාවක් වන මෙන්න මේ වැරදි හඳුනා ගැනීම හා එම වැරදි නිවැරදි කිරීම කියන මාතෘකාව පිළිබඳව තමයි මම ඔයාලත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මෙන්න මෙතෙන්දී මේ මාතෘකාව යටතේ අපි අධ්‍යයනය කළ යුතු විෂය කරුණු කීපයක් තියෙනවා. මේ මාතෘකාව යටතේ විෂයපතේ වන විෂය කරුණු කීපයක් තියෙනවා. මොනවද කියන එක අපි මුලින්ම මේක හඳුනාගෙන ඊට පස්සේ අපි අදාළ මාතෘකාව වෙත ප්‍රවේශ වෙමු. මෙතෙන්දී අපි විශේෂයෙන්ම අධ්‍යයනය කළ යුතුයි මෙන්න මේ ගිණුම් කරන වැරදි කියන්නේ මොනවද කියන එක අපි අධ්‍යයනය කරන්න හඳුනා ගන්න ඕන. ගිණුම් කරන වැරද්දක් කියන්නේ මොකක්ද කියන එක. මොකද වැරද්දක් කියන්නේ මොකක්ද කියන එක දන්නේ නැතුව අපිට නිවැරදි කරන්න බෑ. ඊළඟ ගිණුම් කරන තුළ සිදුවිය හැකි වැරදි මොනවාද? ගිණුම් කරන තුළ සිදුවිය හැකි වැරදි මොනවාද කියන එක පිළිබඳව අපි අධ්‍යයනය කරන්න ඕනේ. ඊළඟ වැරදි සිදුවීමට බලපාන හේතු මොනවාද කියන කාරණා පිළිබඳවත් අපි මෙතෙන්දී සාකච්ඡා කරන්න ඕනේ. මොකද වැරදි මොනවාද කියන එක හඳුනා ගන්නකොට වැරදි සිදුවෙන්න බලපාන හේතු මොනවාද කියන එකත් අපි අනිවාර්යයෙන්ම අධ්‍යයනය කළ යුතුයි. ඊට අමතරව වැරදි සිදුවිය හැකි අවස්ථා මොනවාද? වැරදි සිදුවෙන්න පුළුවන් අවස්ථා මොනවාද කියන එක පිළිබඳවත් අපි අධ්‍යයනය කරන්න ඕනේ. ඊට අමතරව වැරදි වර්ග කරන්නේ කොහොමද සහ ඒවා නිවැරදි කරන්නේ කොහොමද කියන කාරණා පිළිබඳව අපි මෙතෙන්දී අධ්‍යයනය කරන්න ඕනේ. ඒතර අධ්‍යයනය කළ යුතු කාරණු තමයි විෂයපතේ තමයි මේ මාතෘකාවට මේ මම ඔයාලට ඉදිරිපත් කරේ. ඉතින් ගිණුම් කරන වැරදි කියලා කියන්නේ මොනවද කියලා අපි මුලින්ම හඳුනා ගැනීමක් කරවුවොත් ගිණුම් කරන වැරදි කියලා අපි කියන්නේ අපි ගිණුම් කරන යෙදවුම් සටහන් කිරීමේ පියවරක් ඉගෙන ගත්තා, පිළිවෙලක් ඉගෙන ගත්තා. මෙන්න මේ ගිණුම් කරන යෙදවුම් සටහන් කිරීමේ පියවර තුලදී අපි ගිණුම් කරන යෙදවුම් සටහන් කරනකොට නිවැරදි පොත්වල ගනුදෙනු සටහන් නොවීම, ඊළඟට ප්‍රමාණවත් වටිනාකම් වලින් ගනුදෙනු සටහන් නොවීම, කාලච්ඡේදයට අදාළ තොරතුරු ප්‍රමාණවත්ව වාර්තා නොවීම, ඒ වගේම ගිණුම් පොත්පත්වල, ඒ කියන්නේ මූලික පොත්, ලෙජර් ගිණුම් වගේ ගිණුම් පොත්පත්වල ගනුදෙනු සටහන් කරනකොට ඒවායේ නිවැරදි වටිනාකම් වලින් ගනුදෙනු සටහන් නොවීම, ලෙජර් ගිණුම් වල වැරදි පැති වල ගනුදෙනු සටහන් කිරීම, මේවා එකතු කිරීමේදී යම් අඩුපාඩු සිදුවීම යනාදිය තුලින් සිදුවන්නා වූ දෝෂයන් අපි කියනවා ගිණුම් කරන වැරදි කියලා අපි කියනවා. ඒ නිසා ගිණුම් කරන වැරදි කියනවා ඕනෑම තැනකදී ඕනෑම අවස්ථාවකදී සිදුවීමේ සම්භාවිතාවයක් තියෙනවා. මොකද ගිණුම් කරන කටයුත්ත සිදු කරන්නේ සාමාන්‍ය මිනිසුන් විසින් අප විසින් තමයි ගිණුම් කරන කාර්යය කරන්න ව්‍යාපාරයක් තුල. එතකොට මෙන්න මේ කාර්යය කරනකොට ඔන්න ඔයවැනි මම සාකච්ඡා කරුවා, මම පැහැදිලි කරලා දුන්න දෝෂයන් සිදුවීමේ සම්භාවිතාවයක් තියෙන ඕනෑම ව්‍යාපාරයක. ඒ සියල්ල අපි හඳුනාගන්නේ ගිණුම් කරන වැරදි විදිහට. ඉතින් පුතේ මෙන්න මෙතෙන්දී මෙන්න මේ වැරදි විදිහට ගිණුම් කරන තුළ සිදුවිය හැකි වැරදි මොනවාද කියලා අපි උදාහරණ එකක් අපි හඳුනාගත්තොත් ඔයාලට දැන් පේනවා ඇති ගිණුම් කරන තුළ සිදුවන වැරදි වලට උදාහරණ මොනවද අපිට ගන්න පුළුවන් කියලා. එකක් තමයි මෙන්න මේ පොත් වලින් ගනුදෙනුවක් සම්පූර්ණයෙන් මගහැරීමක්. අපිට ගන්න පුළුවන් ගිණුම් කරන වැරද්දක් විදිහට. අපි ගනුදෙනු සටහන් කරනකොට සම්පූර්ණයෙන් පොත් වලින් ගනුදෙනුවක් මගහැරුණොත් අන්න ඒක අපි ගිණුම් කරන වැරද්දක් විදිහට අපි ගන්නවා. ඊළඟ දිත්ත සටහනෙන් එක් සටහනක් පමණක් මගහැරෙන්න පුළුවන්. අපි ගනුදෙනු ලෙජරේ තුල පිටපත් කරනකොට දිත්ත සටහන් න්‍යායට අනුව අපි ගනුදෙනු සටහන් කරන්නේ ලෙජරේ තුල. අන්න එතෙන්දී එක් සටහනක් පමණක් මගහැරෙන්න පුළුවන්. එක් සටහනක් පමණක් පිටපත් වෙන්න පුළුවන්. ලෙජරේ තුල ඒකත් අපි හඳුනාගන්නේ ගිණුම් කරන වැරද්දක් විදිහට. ඊළඟට දිත්ත සටහන වටිනාකම් දෙකකින් සටහන් වෙන්න, දිත්ත සටහන වටිනාකම් දෙකකින් සටහන් කිරීමට අමතරව තවත් සිදු වෙන්න පුළුවන් ගිණුම් කරන මේ දෝෂයක් නැත්නම් වැරද්දක් තමයි ගනුදෙනු සටහන් කරනකොට දිත්ත සටහන ගිණුම් වල එකම පැත්තේ සටහන් වෙන්නත් පුළුවන්. එතකොට වටිනාකම් දෙකකින් අපි සටහන් කරනවා වගේම, ඒ කියන්නේ හර සටහන සහ බැර සටහන අගයන් දෙකකින් සටහන් කරනවා වගේම මේ දිත්ත සටහන, ඒ කියන්නේ හර සහ බැර සටහන කියන දෙකම ගිණුම් වල එකම පැත්තේ, හර පැත්තේ නම් හර පැත්තේ විතරක්, බැර පැත්තේ නම් බැර පැත්තේ විතරක්. කියන්නේ ගිණුම් දෙකේම එකම පැත්තේ සටහන් වෙන්නත් පුළුවන්. එහෙම සටහන් වුණොත් ඒවත් අපි හඳුනාගන්නේ ගිණුම් කරන වැරද්දක් විදිහට. ඊළඟට
දිත්ත සටහනම નિયમિત වටිනාකමට වඩා අඩුවෙන් හෝ වැඩියෙන් සටහන් වෙන්නත් පුළුවන්. දිත්ත සටහන ගත්තාම දිත්ත සටහන් වෙන්න ඕන සමාන අගයන්ගේ. හර සටහන සහ බැර සටහන. එතකොට හර සටහන සහ බැර සටහන සමාන අගයන්ගෙන් සටහන් විය යුතු තැනකදී වෙනස් වටිනාකම් වල. ඒ කියන්නේ එක සටහනක් අඩුවෙන් හෝ වැඩියෙන් ඒ වගේ වටිනාකමට වඩා નિયમિત වටිනාකමට වඩා අඩුවෙන් හෝ වැඩියෙන් සටහන් වෙන්න පුළුවන් දිත්ත සටහනම. හරිද? දිත්ත සටහනම සම්පූර්ණයෙන්ම අඩුවෙන් හෝ වැඩියෙන් සටහන් වෙන්න පුළුවන් එකක් ගිණුම් කරන වැරද්දක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. ඊළඟට අදාළ ගිණුම වෙනුවට වෙනත් ගිණුම් වල ගනුදෙනු සටහන් කරන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට විදුලි ගාස්තු ගිණුමේ සටහන් කරන්න තියෙන ගනුදෙනුවත් දුරකථන ගාස්තු ගිණුමේ සටහන් කරනවා. ඒ වගේ සටහන් කළ යුතු ගිණුමේ නෙමෙයි වෙනත් ගිණුමක ගනුදෙනු සටහන් කරවුවොත් අන්න ඒවා අපි ගිණුම් කරන වැරදි විදිහට හඳුනා ගන්න ඕනේ. ඊළඟට ගනුදෙනු ගිණුම් වල වැරදි පැත්තේ සටහන් කරන්නත් පුළුවන්. හර පැත්තේ සටහන් කරන්න තියෙන එක බැර පැත්තේ සටහන් කරලා තියෙන්න පුළුවන්. බැර පැත්තේ සටහන් කරන්න තියෙන එක හර පැත්තේ සටහන් කරලා තියෙන්න පුළුවන්. ඒ වගේ ගනුදෙනු සටහන් කරනකොට ගිණුම් වල වැරදි පැත්තේ පිටපත් කරන්න පුළුවන්, සටහන් කරන්න පුළුවන්. ඒවත් අපි හඳුනාගන්නේ ගිණුම් කරන වැරදි විදිහට. ඊළඟට එකම ගනුදෙනුව ගිණුම් වල දෙවරක් සටහන් කරන්න පුළුවන්. අපි දීගණන දෝෂ කියලාත් අපි කියනවා. එතන මේ එකම ගනුදෙනුව ගිණුම් වල දෙවතාවක් සටහන් වුණොත් අන්න ඒව අපි හඳුනාගන්නේ වෙන්න මේ ගිණුම් කරන වැරදි විදිහට. ඊළඟට වෙන්න මේ ගිණුම් ශේෂ කිරීමේදී ලෙජර් ගිණුම් අපි ශේෂ කරන්න ඕන. සියලුම ගනුදෙනු සටහන් කරාට පස්සේ යම් කාලච්ඡේදයකට අදාළව අපි ලෙජර් ගිණුම් ශේෂ කරන්න ඕන. මේ ශේෂ කරනකොට මේ ලෙජර් ගිණුම් අඩුවෙන් හෝ වැඩියෙන් එකතු කරන්න පුළුවන්. අඩුවෙන් හෝ වැඩියෙන් එකතු කරන්න පුළුවන්. ඊළඟට ඊගේ පාගේ ශේෂය දාන කොටත් එහෙමයි. ඊගේ ශේෂය එක වටිනාකමකුණුත් පාගේ ශේෂය තව වටිනාකමකුණුත් විදිහට සටහන් වෙන්න පුළුවන්. ඉතින් මේ වටිනාකම් ගන්නකොට ශේෂ කිරීමේදී වටිනාකම් ගන්නකොට වටිනාකම් අඩුවෙන් හෝ වැඩියෙන් අරගෙන තියෙන්න පුළුවන්. ඒකත් ගිණුම් කරන වැරද්දක් විදිහට හඳුනා ගන්න පුළුවන්. ඊළඟට තව වැරද්දක් තමයි අපිට බහුලව දක්නට ලැබෙන මේ ශේෂ පිරික්සුම හදනකොට වැරදි සිදු වෙනවා. ශේෂ පිරික්සුම හදනකොට වැරදි සිදු වෙන්නේ කොහොමද කියලා අපි බැලුවොත් මොනවද සිදු වෙන වැරදි කියලා අපි බැලුවොත් එකක් තමයි මේ යම්කිසි ගිණුමක ශේෂයක් ශේෂ පිරික්සුමට උපුටා නොදක්වා තියෙන්න පුළුවන්. යම්කිසි ගිණුමක ශේෂයක් ශේෂ පිරික්සුමේ බැර පැත්තේ සටහන් කරන දෙන එකක් හර පැත්තේ සටහන් කරන දෙන එකක් බැර පැත්තේ වගේ සටහන් කරන්න ඕන පැත්තේ නෙමෙයි වෙනත් පැත්තකට උපුටා දක්වන්න පුළුවන්. යම්කිසි ගනුදෙනුවක් ශේෂ පිරික්සුමට උපුටා දක්වනකොට වැරදි අගයකින් උපුටා දක්වන්න පුළුවන්. ඊළඟ ශේෂ පිරික්සුම එකතු කරනකොට යම් දෝෂ සිදු වෙන්නත් පුළුවන්. ඒ වගේ ශේෂ පිරික්සුම හදනකොට යම් අඩුපාඩු සිදු වෙන්න පුළුවන්. ඒවත් අපි හඳුනාගන්නේ ගිණුම් කරනමය වැරදි විදියට. ඉතින් ওই විදියට ගිණුම් කරණය තුල සිදුවන වැරදි මොනවාද කියන එක අපිට හඳුනා ගන්න පුළුවන්. ඊළඟට මම කිව්වේ ඔයාලට මේ මාතෘකාව යටතේ අපි අධ්‍යයනය කළ යුතු අනිත් කරුණ මේ ගිණුම් කරන වැරදි සිදුවෙන බලපාන හේතු මොනවාද කියන එක අපි අධ්‍යයනය කරන්න ඕන කියලා. ඉතින් මෙතෙන්දී ගිණුම් කරන වැරදි ඇති වෙන බලපාන හේතු කීපයක් අපිට හඳුනා ගන්න පුළුවන්. සරලව අපි ටක් ගාලා බලමු මොනවද මේ වැරදි කියලා හේතු කියලා. එකක් තමයි ගිණුම් කරන න්‍යාය පිළිබඳව අනාවබෝධය. කාටද අනාවබෝධය තියෙන්නේ? මේ ගිණුම් කරන කාර්යය තුළ නිරත වෙන පුජ්‍යලයින්ට නැත්නම් පාර්ශවයට. ඒතර ව්‍යාපාරයේ ගිණුම් කරන න්‍යාය පිළිබඳව අනාවබෝධයෙන් කටයුතු කරනවා. ව්‍යාපාරයේ ගිණුම් කරන කටයුත්ත සිදු කරන පාර්ශවයන් මේ ගිණුම් කරන න්‍යාය පිළිබඳව සිද්ධාන්තමය කොටස් පිළිබඳව අනාවබෝධයෙන් කටයුතු කරනකොට වැරදි සිදු වෙන්න පුළුවන්. ඊළඟට ගිණුම් තබන කාර්ය මණ්ඩලයේ තියෙන නොසලකිලිමත් භාවය නිසා ගිණුම් තබන කාර්ය මණ්ඩලයේ තියෙන නොසලකිලිමත් භාවය නිසා වැරදි සිදු වෙන්න පුළුවන්. ගිණුම් කරන කටයුත්ත කරනකොට ඊළඟට ගිණුම් තැබීමේ කාර්ය පිළිබඳව අත්දැකීම් හා පළපුරුද්ද අඩු අය සේවයට බඳවාගෙන තිබුණොත් අන්න එතෙන්දි ගිණුම් කරන වැරදි සිදු වෙන්න පුළුවන්. මොකද ගිණුම් කරන මේ කටයුත්තක් කරනකොට හොඳ දැනීමක්, හොඳ අධ්‍යාපනයක්, හොඳ අත්දැකීමක් පළපුරුද්දක් තියෙන්න ඕනේ. ඉතින් ඒවා අඩු අය මේ කාර්යය තුළ නිරත වෙනකොට බහුලව ගිණුම් කරන වැරදි සිදු වෙනවා. ඊළඟට අතපසුවීම හා මගහැරීම් සිදු වෙන්න පුළුවන්, අමතක වීම සිදු වෙන්න පුළුවන්. අන්න මේ හේතු නිසා ගිණුම් කරන වැරදි සිදු වෙන්න පුළුවන්. ඊළඟට වංචනික කටයුතු සිදු කිරීමේ අදහසින් වැරදි සිදු කරන්න පුළුවන්. සමහර ව්‍යාපාරිකයෝ ආදායම් බදු වගේ දේවල් වලින් නිදහස් වෙන්න, ගැලවෙන්න ව්‍යාපාරයේ ආදායම් අඩුවෙන් වාර්තා කරනවා, වත්කම් අඩුවෙන් වාර්තා කරනවා, හිමිකම අඩුවෙන් වාර්තා කරලා වගකීම් වැඩිපුර වාර්තා කරනවා. ඒ වගේ වංචනික ක්‍රියාවල නිරත වෙනවා ආදායම් බදු වගේ දේවල් වලින් ගැලවීම සඳහා. ඉතින් ඒ වගේ වංචනික කටයුතු සිදු කිරීමේ අදහසින් සටහන් වෙනස් කරන කොටත් ගනුදෙනු සටහන් කරන කොටත් ගිණුම් කරන වැරදි සිදු වෙන්න පුළුවන්. ඉතින් ඕවා තමයි සාමාන්‍ය ගිණුම් කරන වැරදි සිදුවීමට
බලපාන සාධක වෙන්නේ. ඊළඟට ගිණුම් කරන වැරදි සිදුවිය හැකි අවස්ථා මොනවාද කියලා අපි සලකා බැලුවොත් ගිණුම් කරන වැරදි සිදු වෙන්න පුළුවන් ගිණුම් කරන කාර්ය සිදු කරන ඒ ක්‍රියාවලියේ සෑම පියවරකදීම වැරදි සිදු වෙන්න පුළුවන්. දැන් ගිණුම් කරන ක්‍රියාවලියේ පියවරයන් ටික චුට්ටක් අපි මතක් කරගත්තොත් පළවෙනි අවස්ථාව තමයි මූලාශ්‍ර ලේඛන වල තියෙන තොරතුරු මූලික පොත්වල ලියා ගන්න එක. දෙවෙනි අවස්ථාව තමයි අපි මූලික පොත්වල ලියව ගනුදෙනු ටික දිත්ත සටහන් වල ධර්මයේ භාවිතා කරලා ලෙජරයට පිටපත් කරන එක. ඒතකොට ලෙජරයේ තියෙන්නේ ගිණුම් නැමැති ආකෘති ටික. එතකොට මූලික පොත්වල ලියව ගනුදෙනු ටික අපි දිත්ත සටහන් න්‍යාය භාවිතා කරලා මේ ගිණුම් නැමැති ආකෘති වල ලියන්න ඕනේ. අන්න එතෙන්දී වැඩි සිදු වෙන්න පුළුවන්. ඊළඟට මේ මූලික පොත් එකතු කරලා අපි ලෙජර් ගිණුම් ශේෂ කරලා අපි ශේෂ පිරික්සම හදන්න ඕනේ. ඒතකොට ශේෂ පිරික්සම හදනකොට වැරදි සිදු වෙන්න පුළුවන්. ඒ වගේ ගිණුම් කරන ක්‍රියාවලිය තුල තියෙන මෙන්න මේ පියවරයන් ටික අපි සිදු කරා යනකොට ප්‍රමාණිකෝලව ඒ එකිනෙක අවස්ථා යටතේ ගිණුම් කරන වැරදි සිදු වෙන්න පුළුවන්. ඒවා තමයි ගිණුම් කරන වැරදි සිදු හැකි අවස්ථා ලෙස අපි හඳුනාගන්නේ. ඉතින් ගිණුම් කරන වැරදි සිදු වෙන්න පුළුවන් පළවෙනි අවස්ථාව ගැන මම මුලින්ම සාකච්ඡා කරන්නම්. ඒ තමයි මූලික සටහන් පොත් පිළියෙල කිරීම කියන අවස්ථාව. ඒතර මූලික සටහන් පොත් පිළියෙල කිරීම කියලා කියන්නේ ගනුදෙනු වල මූලාශ්‍ර ලේඛන භාවිතා කරලා අපි මූලික පොත්වල ගනුදෙනු සටහන් කරන අවස්ථාව තමයි මූලික සටහන් පොත් පිළියෙල කරන අවස්ථාව කියලා අපි කියන්නේ. එතන මූලික සටහන් පොත්වල ගනුදෙනු සටහන් කිරීමේදී වැරදි සිදුවන. එතන පළවෙනි අවස්ථාව වැරදි සිදුවන. මොනවද මේ අවස්ථාව යටතේ සිදුවෙන්න පුළුවන් වැරදි කියලා අපි බැලුවොත් එකක් තමයි ගනුදෙනු වලට අදාළ මූලාශ්‍ර ලියවිල්ල අස්ථානගත වීම නිසා ගනුදෙනුව මූලික පොත් වලින් මග ඇරෙන්න පුළුවන්. ඒතර ගනුදෙනුවක් මූලික පොත්වල ලියනකොට ඒ ගනුදෙනුව සිදුව බවට ලිඛිත සාක්ෂියක් අපිට තියෙන්න ඕනේ. මූලික පොත්වල ලියනකොට ලිඛිත සාක්ෂි නැති කිසිම ගනුදෙනුවක් අපි ගිණුම් කරණය තුල සටහන් කරන්න භාවිතා කරන්නේ නැහැ. වාර්තා කරන්න භාවිතා කරන්නේ නැහැ. ඒ නිසා වෙන මේ යම්කිසි ගනුදෙනුවට අදාළ මූලාශ්‍ර ලියවිල්ල අස්ථානගත වීම නිසා නැතිවීම නිසා ඒ ගනුදෙනුව මූලික පොත්වල සටහන් කිරීමෙන් වැළකී සිටින්න පුළුවන්. නැත්නම් මූලික සටහන් පොත් වලින් මග ඇරෙන්න පුළුවන්. ඒක අමතක වෙලා එහෙම වුණොත් ඒක ගිණුම් කරන්නේ වැරද්දක්. ඉතින් ඒක අර මූලික පොත්වල ගනුදෙනු සටහන් කිරීමේදී සිදුවන වැරද්දක් විදිහට හඳුනා ගන්න පුළුවන්. ඊළඟට මූලාශ්‍ර ලියවිල්ලේ ඇති වටිනාකම වෙනුවට වෙනත් වටිනාකමක් මූලික පොත්වල සටහන් වෙන්නත් පුළුවන්. අන්න ඒකත් මූලික පොත් සටහන් වල ගනුදෙනු සටහන් කරනකොට සිදුවන වැරද්දක් විදිහට හඳුනා ගන්න පුළුවන්. නිදසුනක් විදිහට. මේ අවස්ථාවේ සිදුවන වැරද්දකට නිදසුනක් විදිහට හඳුනා ගන්න පුළුවන්. හරිද? මූලාශ්‍ර ලියවිල්ලේ තියෙන වටිනාකම නෙමෙයි මූලික පොතේ ලියන්නේ. හරිද? එතකොට මූලාශ්‍ර ලියවිල්ලේ තියෙන වටිනාකම නොවන වෙනත් වටිනාකමක් මූලික පොතක ලියුවාම එතෙන්දී අර වැරදි අගයක් තමයි මූලික පොත තුල සටහන් කරලා තියෙන එක වැරද්දා. ඊළඟට අපි යම්කිසි ගනුදෙනුවක් ලියන්න ඕනේ මූලික සටහන් පොත නැතුව වෙනත් මූලික සටහන් පොතක වැරදිලා අපිට ලියවෙන්න පුළුවන්. ඒකත් මේ මූලික සටහන් පොත්වල ගනුදෙනු සටහන් කිරීමේදී සිදුවන වැරද්දක් විදිහට හඳුනා ගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ අපි ලැබීම් ජර්නලයේ ලියන්න තියෙන එකක් වැරදිලා ගෙවීම් ජර්නලයේ ලියනවා. එහෙම නැත්නම් අපි ගැනුම් ජර්නලයේ ලියන්න දිනක් වැරදිලා අපි පොදු ජර්නලයේ ලියනවා. ඒ වගේ යම්කිසි ගනුදෙනුවක් ලියන්න ඕන මූලික පොත තුල නෙමෙයි වෙනත් මූලික පොතක් තුල සටහන් කිරීම සිදු වුණොත් අන්න ඒවත් මූලික පොත් පිළියෙල කිරීමේදී සිදුවන දෝෂයක් ලෙස හඳුනා ගන්න පුළුවන්. ඔය ඇවිල්ලා ගිණුම් කරන වැරදි සිදුවන පළවෙනි අවස්ථාව. ඊළඟ ගිණුම් කරන වැරදි සිදුවන ඊළඟ අවස්ථාව තමයි වෙන්න මේ ගනුදෙනු ලෙජරයේ තියෙන ගිණුම් වලට පිටපත් කරනකොට. ඒ කියන්නේ ලෙජර් ගිණුම් වලට ගනුදෙනු පිටපත් කරනකොට වැරදි සිදු වෙන්න පුළුවන්. ඔය දෙවෙනි අවස්ථාව. වැරදි සිදුවන දෙවෙනි අවස්ථාව. ඉතින් වෙන්න මෙතෙන්දි සිදු වෙන්න පුළුවන් වැරදි වලට උදාහරණ ටිකක් අපි බැලුවොත් එකක් තමයි වෙන්න මේ යම්කිසි මූලික පොතක සටහන් කරලාද ගනුදෙනුවක් අදාළ ලෙජර් ගිණුම් වලට පිටපත් නොකර ඉන්න පුළුවන්. නොවී තියෙන්න පුළුවන්. ඒ කියන්නේ මූලික පොතක අපි ගනුදෙනුව ලියනවා මූලික පොතේ ආරම්භක වශයෙන් ආරම්භක සටහන දානවා. දැම්මට ඒක ලෙජරයට පිටපත් කරනකොට ලෙජරයෙන් මග ඇරෙන්න පුළුවන්. අදාළ ගිණුම තුල පිටපත් නොවී තියෙන්න පුළුවන් යම් කිසි ගනුදෙනුවක්. අන්න ඒකත් ගිණුම් කරන වැරද්දක් විදිහට අපි හඳුනාගන්නේ මෙන්න මේ ලෙජර් ගිණුම් වල ගනුදෙනු පිටපත් කිරීමේදී සිදුවන වැරද්දක් විදිහට තමයි අපි හඳුනාගන්නේ. ඊළඟට ලෙජර් ගිණුමට පිටපත් කළ යුතු වටිනාකම වෙනුවට වෙනත් වටිනාකමක් පිටපත් කරන්න පුළුවන් ලෙජර් ගිණුම තුල. අපි මූලික පොත තුල හරි වටිනාකම ලියන රුපියල් උදාහරණයකට ණයට විකුණුම් කියන්නකෝ. ණයට විකුණුම් 10000ක් විකුණුම් ජර්නලයේ අපි ලියනවා. විකුණුම් ජර්නලයේ ණයට විකුණුම් 10000 ලියුවට මේක විකුණුම් ගිණුමට සහ ණයගති ගිණුමට පිටපත් කරගන්නකොට 1000ක් ලෙස අපි පිටපත් කරනවා. අර නියම වටිනාකම වෙනුවට වෙනත් වටිනාකමක් තමයි ලෙජර් ගිණුමට පිටපත් වෙන්නේ. අන්න ඒවත් අපි ගිණුම් කරන වැරදි ලෙස තමයි අපි ගන්නෙ. ඒවා කොහොමවත් වැරදි තමයි. හැබැයි ඒවා සිදුවන අවස්ථාව ලෙස අපි හඳුනාගන්නේ ලෙජරයට ගනුදෙනු
පිටපත් කිරීමේදී සිදුවන ගනුදෙනු විදිහට තමයි ඒව අපි හඳුනා ගන්නෙ. ඊළඟට ලෙජරේට ගනුදෙනු පිටපත් කරනකොට සිදුවෙන්න පුළුවන් තවත් වැරද්දක් තමයි මෙන්න මේ නියම ලෙජර් ගිණුමේ සටහන් කරනකොට අදාළ ලෙජර් ගිණුමේ වැරදි පැත්තේ සටහන් කිරීම කරන්න පුළුවන්. නියම ලෙජර් ගිණුමේ සටහන් කරන්නේ හරි ලෙජර් ගිණුමේ සටහන් කරන්නේ හැබැයි හරි ලෙජර් ගිණුමේ සටහන් කරාට ගනුදෙනු සටහන් කරන්නේ සටහන් කරන්න ඕන පැත්තේ නෙමේ වෙනත් පැත්තක. අන්න ඒකත් ලෙජරේ පිළියෙල කරනකොට සිදුවන වැරද්දක් විදිහට හඳුනා ගන්න පුළුවන්. හර කරන්න ඕන එක බැර කරනවා, බැර කරන්න ඕන එක හර කරනවා. මේ විදිහට ගිණුමේ අනිත් පැත්තේ අපි ලියනවා. ගිණුම හැබැයි හරි ගිණුම. හරි ගිණුම නියම ගිණුම හැබැයි ලියන්නේ වැරදි පැත්තේ. ඒකත් වැරද්දක්. නියම ගිණුම වුණාට ලිව්වේ වැරදි පැත්තේ නම් ඒකත් වැරද්දක් විදිහට ගන්න පුළුවන්. ඊළඟට තව එකක් තමයි අදාළ ලෙජර් ගිණුම වෙනුවට වෙනත් ලෙජර් ගිණුමක ගනුදෙනු පිටපත් කරන්න පුළුවන්. හරිද? අදාළ ලෙජර් ගිණුම වෙනුවට වෙනත් ලෙජර් ගිණුමක ගනුදෙනු පිටපත් කරන්න පුළුවන්. අන්න එහෙම පිටපත් කරවුවොත් ඒකත් අදාළ වෙන්නේ මෙන්න මේ ගනුදෙනු ලෙජරයට පිටපත් කරන අවස්ථාවේදී සිදුවන වැරද්දක් විදිහට. මොකද ලෙජර් ගිණුම් වල ගනුදෙනු ලියනකොට තමයි මෙන්න මේ අවස්ථාවේදී වැරදි සිදු වෙන්නේ. ඉතින් වෙනත් ගිණුමක සටහන් කරවුවොත් ලියන්න ඕන නැති ගිණුම ලියන්න ඕන ගිණුම හැර වෙනත් ගිණුමක ඒව අපි හඳුනාගන්නේ මෙන්න මේ කියන අවස්ථාවටදී සිදුවන වැරදි විදිහට. ඊළඟට වැරදි සිදුවන තුන්වෙනි අවස්ථාව තමයි මෙන්න මේ මූලික පොත් හා ලෙජර් ගිණුම් එකතු කිරීමේදී හෝ ශේෂ කිරීමේදී වැරදි සිදුවීම. මූලික පොත් හා ලෙජර් ගිණුම් එකතු කරන්න ඕන අපි එකතු කරලා ලෙජර් ගිණුම් ශේෂ කරන්න ඕනේ. එතකොට මූලික පොතක් එකතු කරනකොට වැරද්දක් වෙන්න පුළුවන්. ලෙජර් ගිණුමක් එකතු කරනකොට ශේෂ කරනකොට වැරද්දක් වෙන්න පුළුවන්. අන්න ඒ තමයි තුන්වෙනි අවස්ථාව වැරදි සිදුවීමේ. ඉතින් මොනවද මෙතෙන් දෙන්න පුළුවන් වැරදි වලට උදාහරණ කියලා අපි බැලුවොත් එකක් තමයි මෙන්න මේ මූලික පොතක් එකතු කරනකොට එකතුව යම්කිසි අගයකින් වැඩි හෝ අඩු වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට ලැබීම් ජර්නල් එකතු කරනකොට අත්පිට විකුණුම් වැඩියෙන් හෝ අඩුවෙන් එකතු වෙන්න පුළුවන්. නායකති ලැබීම් තීරුව එකතු අඩුවෙන් හෝ වැඩියෙන් එකතු වෙන්න පුළුවන්. විකුණුම් ජර්නල් එකතු කරනකොට අඩුවෙන් හෝ වැඩියෙන් එකතු වෙන්න පුළුවන්. ඒ වගේ මූලික පොතක් එකතු කිරීමේදී එකතුව යම්කිසි අගයකින් වැඩිවීම හෝ අඩුවීම සිදු වෙන්න පුළුවන්. ඊළඟට ලෙජර් ගිණුම් තුලනය කිරීමේදී එහි එක පැත්තක එකතුව යම්කිසි වටිනාකමකින් වැඩි හෝ අඩුවෙන් අරගන්න පුළුවන්. ඒ කියන්නේ දෙපැත්තම නෙමෙයි එක පැත්තක වටිනාකම. එක පැත්තක් හරියට ගන්නවා, හර පැත්තේ එකතුව හරියට ගන්නවා, බැර පැත්තේ එකතුව අඩු හෝ වැඩි වෙන්න පුළුවන්. බැර පැත්තේ එකතුව හරියට ගන්නවා, හර පැත්තේ එකතුව අඩු හෝ වැඩි වෙන්න පුළුවන්. ඒ විදිහට ලෙජර් ගිණුමත් තුලනය කරනකොට ලෙජර් ගිණුම එකතු කරනකොට අර එක පැත්තක අගයක් වැඩියෙන් හෝ අඩුවෙන් ගැනීම සිදු වෙන්න පුළුවන්. ඒකත් මෙන්න මේ ලෙජර් ගිණුම් තුලනය කිරීම අවස්ථාවේදී සිදුවන වැරද්දක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. ඊළඟට ලෙජර් ගිණුමක් ශේෂ කරලා අපි ශේෂය ඊගේ පාගේ ඇතුළත් කරන්න ඕන. ශේෂය ඉදිරියට ගේන්න ඕන. පහළට ගෙන ගිය ශේෂය ඇතුළත් කරලා ඉදිරියට ගේන්න ඕන. මේ ශේෂය ඉදිරියට ගේනකොට මේ ශේෂයන් දෙක පාගේ ශේෂය සහ ඊගේ ශේෂය වටිනාකම් දෙකකින් සටහන් වෙන්න පුළුවන්. පාගේ ශේෂය එක වටිනාකමකුත් ඊගේ ශේෂය තව වටිනාකමකුත් විදිහට සටහන් වෙන්න පුළුවන්. අන්න ඒකත් අපි හඳුනාගන්නේ මූලික පොත් හා ලෙජර් ගිණුම් එකතු කිරීමේදී හා ශේෂ කිරීමේදී කියන අවස්ථාවේදී සිදුවන වැරද්දක් විදිහට. ඕවා තමයි සාමාන්‍යයෙන් මේ කියන පියවරේදී සිදුවන වැරදි වෙන්නේ. ඊළඟට වැරදි සිදුවන අනිත් පියවර තමයි අවසාන පියවර තමයි මේ ශේෂ පරීක්ෂුම පිළියෙල කිරීම කියන අවස්ථාව. ඒතකොට අපි ලෙජර් ගිණුම් ඔක්කොම තුලනය කරාට පස්සේ ලෙජර් ගිණුම් වල තියෙන ශේෂයන් ටික උපයෝගී කරන ශේෂ පරීක්ෂම හදන්න ඕනේ. ඒතර ශේෂ පරීක්ෂම හදන ඉඳ අපි දැන් දන්නවා. එතෙන්දී අපි කරන්නේ ලෙජරේ තියෙන ගිණුම් කොටස් පහකට අපි බෙදුවා වත්කම්, වගකීම්, හිමිකම්, ආදායම්, වියදම් කියලා. මෙන්න මෙතෙන්දී වත්කම් සහ වියදම් ගිණුම් වල ශේෂයන් හර ශේෂයන් වෙනවා. වගකීම් ආදායම් සහ හිමිකම් ගිණුම් වල ශේෂයන් බැර ශේෂයන් වෙනවා. ඒතර අපි කරන්නේ ශේෂ පරීක්ෂම පිළියෙල කරනවා කියලා මේ හර ගිණුම් ශේෂයන් ටික හර කියලා තීරුවකටත් බැරගිනුම් ශේෂයන් ටික බැර කියලා තීරුවකටත් ඇතුළත් කරලා අපි වාර්තාවක් හදනවා, ප්‍රකාශයක් හදනවා. කරගිනුම් ශේෂයන් සහ බැරගිනුම් ශේෂයන් ටික ඇතුළත් කරලා සාරාංශගත වාර්තාවක්. වෙන්න මේකට අපි කියන ශේෂ පිරික්සුම කියලා. ඉතින් මේ ශේෂ පිරික්සුම හදනකොට වැරදි සිදු වෙන්න පුළුවන්. මොනවද සිදු වෙන්න පුළුවන් වැරදි වලට උදාහරණ අපි බලමු. එකක් තමයි ලෙජර් ගිණුමක ශේෂයක් උපුටාගෙන නොතිබෙන්න පුළුවන් ශේෂ පිරික්සුම තුල. අන්න ඒක ශේෂ පිරික්සුම පිළියෙල කිරීමේදී සිදුවන දෝෂයක්, වැරද්දක්. ඊළඟට ගිණුමක දැක්වෙන හරශේෂයක් බැරශේෂයක් ලෙස හෝ ගිණුමක දැක්වෙන බැරශේෂයක් හරශේෂයක් ලෙස ශේෂ පිරික්සුමට උපුටා දක්වන්න පුළුවන්. ඒ කියන්නේ
ගිණුමක හරශේෂයක් තියෙනවා වත්කම් හෝ වියදම් ගිණුමක අපි හිතමු ඒක වැරදිලා ශේෂ පිරික්සමේ බැර කියන වටිනාකම් තීරුවට පිටපත් කරනවා. නැත්නම් ගිණුමක බැර ශේෂයක් තියෙන්න බලම් වගකීම් හෝ ආදායම් හෝ හිමිකම් ගිණුමක ඒක වැරදිලා අපි ශේෂ පිරික්සම හදනකොට හර වටිනාකම් තීරුවට පිටපත් කරන්න පුළුවන්. ඒ විදිහට ශේෂ පිරික්සමේ දාන්න ඕන තීරුවේ නැතුව වෙනත් තීරුවක ගිණුමක ශේෂයක් උපුටා දක්වවුවොත් ඒකත් ගිණුම් කරන මේ දෝෂය. ඒවා ශේෂ පිරික්සම තුලණය නොවීමට බලපානවා. ශේෂ පිරික්සම පිළිල කිරීමේ සිදුවන වැරද්දක් විදිහට ඒක හඳුනා ගන්න පුළුවන්. ඊළඟට මේ අවස්ථාවේ සිදුවන තව දෝෂයක් තමයි වැරද්දක් තමයි මෙන්න මේ ගිණුමක දැක්වූ නියමිත වටිනාකම වෙනුවට වෙනත් වටිනාකමක් ශේෂ පිරික්සමකට පිටපත් කරන්න පුළුවන්. ගිණුමේ තියෙන එකාගයක් හැබැයි ශේෂ පිරික්සමකට උපුටාගෙන තියෙන වෙන අගයක්. ඒ විදිහට ගිණුමේ දැක්වූ වගයට වඩා වෙනත් අගයක් අපි ශේෂ පිරික්සමකට උපුටා දක්වවුවොත් අන්න ඒවත් ගිණුම් කරන වැරදි. ඒතර ඒවා සිදුවෙන ශේෂ පිරික්සම පිළියෙල කිරීමේ කියන අවස්ථාවේදී. ඊළඟ ශේෂ පිරික්සම අපි එකතු කරන්න ඕනේ. කර තීරුවේ දාපු ගිණුම් ශේෂයන් ටික අපි එකතු කරන්න ඕනේ. වැර තීරුවේ දාපු ගිණුම් ශේෂයන් ටික අපි එකතු කරන්න ඕනේ. ඒතර ශේෂ පිරික්සම එකතු කරනකොට ශේෂ පිරික්සම අඩුවෙන් හෝ වැඩියෙන් එකතු කිරීම වෙන්න පුළුවන්. හර තීරුවේ එකතු කරනකොට අඩුවෙන් හෝ වැඩි වෙන්න පුළුවන්. වැර තීරුව එකතු කරනකොට අඩු හෝ වැඩි වෙන්න පුළුවන්. ඒ වගේ ශේෂ පිරික්සම එකතු කිරීමේදී මෙතෙන්දී වැරදි සිදු වෙන්න පුළුවන්. ඒවා තමයි ශේෂ පිරික්සම පිළියෙල කිරීමේදී සිදුවන වැරදි වලට උදාහරණ විදිහට අපිට ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට ගිණුම්කරණය තුළ සිදුවන වැරදි සිදු වෙන්න පුළුවන් අවස්ථා හතරක් අපිට හඳුනා ගන්න පුළුවන්. මොනවද අවස්ථා හතර කියලා මම නැවත මතක් කරලා දුන්නොත් ළමයිනේ එකක් තමයි මූලික පොත්වල ගනුදෙනු සටහන් කිරීමේදී වැරදි සිදුවීම. දෙවෙනි එක තමයි ගනුදෙනු ලෙජරයේ තියෙන ගිණුම් වල පිටපත් කිරීමේදී වැරදි සිදුවීම. තුන්වෙනි එක තමයි මූලික පොත් හා ලෙජර ගිණුම් එකතු කිරීමේදී හෝ ශේෂ කිරීමේදී වැරදි සිදුවීම. ඊළඟ හතරවෙනි එක තමයි වෙනින් අපි සාකච්ඡා කරපු ශේෂ පිරික්සම පිළියෙල කිරීමේදී වැරදි සිදුවීම. ඔන්න ඔය කියන අවස්ථා හතර යටතේ තමයි සාමාන්‍යයෙන් ගිණුම්කරණය තුළ වැරදි සිදු වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔය අවස්ථා හතර යටතේ සිදුවන වැරදි ටික අපි මුලින්ම හඳුනාගෙන ඒවා නිවැරදි කිරීමේ කාර්ය සිදු කරන්න ඕන. නැත්නම් මේ වැරදි සහිතව අපි අවසන් ගිණුම් පිළියෙල කරවුවොත් මේ වැරදි තිබියදී අපි අවසන් ගිණුම් පිළියෙල කරවුවොත් එමගින් අපිට නිවැරදි ලාභයක් හෝ අලාභයක් හරි නිවැරදි මූල්‍ය තත්ත්වයක් අපිට අනාවරණය කරගන්න බෑ අවසන් ගිණුම් වාර්තා වලින්. ඒ නිසා ඒවා තීරණ ගන්න පාර්ශවයන්ට වගේම ඒ ගනු ලබන තීරණ වලට ඍජු බලපෑමක් ඇති කරනවා. ඒක ව්‍යාපාරයට අහිතකර ලෙස බලපානවා. ව්‍යාපාරයේ ප්‍රතිරූපයට අහිතකර ලෙස බලපානවා. ඒ නිසා අපි අනිවාර්යයෙන්ම මේ කියන අවස්ථා යටතේ මේ කියන වැරදි සිදු වෙලා තියෙනවා නම් ඒවා සියල්ලම නිවැරදි කරන්න ඕනේ. හරි. ඊළඟට අපි බලමු වැරදි නිවැරදි කිරීම හා වැරදි නිවැරදි කිරීම කරන්නේ කොහොමද කියලා. වැරදි හඳුනා ගැනීම කරන්නේ කොහොමද සහ වැරදි නිවැරදි කිරීම කරන්නේ කොහොමද කියන කාරණය අපි ඊළඟට සලකා බලමු. වෙන මෙතෙන්දී වැරදි හඳුනා ගැනීම සහ නිවැරදි කිරීම කරනකොට අපි වැරදි වර්ගීකරණය කරන්නේ කොහොමද කියන එක පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද අපි මූලික වශයෙන් ගිණුම් කරන වැරදි නිවැරදි කරනකොට ඒ වැරදි වල ස්වභාවය නැත්නම් වැරදි සිදුවිය හැකි අවස්ථාව අනුව නැත්නම් වැරදි සිදුවිය හැකි ආකාරය මත අපි වැරදි ප්‍රධාන කොටස් දෙකකට මෙතෙන්දි වර්ගීකරණය කරන වැරදි හඳුනා ගන්නකොට වැරදි නිවැරදි කිරීම සඳහා වැරදි හඳුනා ගන්නකොට මොකද්ද මේ බෙදෙන කොටස් දෙක? එකක් අපි බෙදනවා ශේෂ පිරික්සුමකින් අනාවරණය නොවන වැරදි කියලා. තව එකක් අපි බෙදනවා ශේෂ පිරික්සුමකින් අනාවරණය වන වැරදි විදිහට අපි තව කොටසකට බෙදනවා. වෙන මෙතෙන්දී ශේෂ පිරික්සුමකින් අනාවරණය නොවන වැරදි නිවැරදි කරන ආකාරයත් ශේෂ පිරික්සුමකින් අනාවරණය වන වැරදි නිවැරදි කරන ආකාරයත් එකිනෙකට වෙනස් වෙනවා. මේ දෙකේ යම් වෙනසක් තියෙනවා වැරදි නිවැරදි කරන ආකාරය. හැබැයි මේ දෙකින්ම ගිණුම් කරන වැරදි තමයි නිරූපණය වෙන්නේ. ගිණුම්කරණය තුළ සිදුවන වැරදි සමස්තයක් ලෙස අරගෙන අපිට ඒවා මේ විදිහට කොටස් දෙකකට බෙදා ගන්න පුළුවන්. ඒ බෙදාගෙන අපි වැරදි නිවැරදි කිරීම කරන්න ඕන. ඉතින් මෙතෙන්දී පළවෙනි අවස්ථාව මම ගන්නම් පැහැදිලි කරගන්න ශේෂ පිරික්සුමකින් අනාවරණය නොවන වැරදි කියන්නේ මොනවද කියලා. වෙන ශේෂ පිරික්සුමකින් අනාවරණය නොවන වැරදි කියලා කියන්නේ මොනවද? වෙන මෙතෙන්දී අපි දන්නවා ශේෂ පිරික්සුමක් කියලා කියන්නේ මොකක්ද කියලා.
මෙන්න මේ ශේෂ පිරික්සුමක් ගත්තාම ශේෂ පිරික්සුමක සාමාන්‍ය સિદ્ધාන්තය තමයි හර තීරුවේ ඓක්‍ය බැර තීරුවේ ඓක්‍යයට සමාන වෙන්න ඕන. මොකද අපි ශේෂ පිරික්සුම කියලා අපි උපුටා දක්වන්නේ ලෙජරයේ තියෙන ලෙජර ගිණුම් වල ශේෂයන් ටික. ඒතකොට ලෙජරයේ තුල ගණදෙනු සටහන් කරනකොට අනිවාර්යෙන් දිත්ත සටහන් මූලධර්මයට අපි පිටපත් කරන්නේ. එතෙන්දී හර සහ බැර කියලා සටහන් දෙකක් ලෙජරයේ තුල එකම අවස්ථාවේදී එකම ගණදෙනුව සම්බන්ධයෙන් ලෙජරයේ තුල පිටපත් වෙනවා. ඒ නිසා මෙතෙන්දී හර සටහන් වල ඓක්‍ය අනිවාර්යෙන් බැර සටහන් වල ඓක්‍යයට සමාන විය යුතුයි. ඉතින් ශේෂ පිරික්සුමක් උපුටාගෙන අපි ලෙජර ගිණුම් ශේෂයන් ටික ඒකට ඇතුළත් කරගෙන ඒ හර තීරුවේ ඓක්‍ය සහ බැර තීරුවේ ඓක්‍ය අපි ගත්තාම මේ හර තීරුවේ ඓක්‍ය සහ බැර තීරුවේ ඓක්‍ය સિદ્ધාන්තමය වශයෙන් අනිවාර්යයෙන්ම සමාන වෙන්න ඕනේ. ඉතින් ඒකෙන් අදහස් කරන්නේ අපි එහෙම සමාන වෙන එකෙන් අදහස් කරන්නේ ගිණුම්කරණය තුල දෝෂ අවම මට්ටමින් නැත්තම් දෝෂ සිදු වෙලා නැහැ කියලා තමයි අපි සරලව අදහස් කරන්නේ එතනින්. හරි දෝෂ සිදු වෙලා නැහැ කියලා තමයි අදහස් කරන්නේ. මොකද හර වටනාකම් වල ඓක්‍යයත් බැර වටනාකම් වල ඓක්‍යයත් සමාන වෙනවා කියලා කියන්නේ අනිවාර්යෙන් හර සටහනට සමාන බැර සටහන ලෙජරේ තුල පිටපත් වෙලා තියෙනවා කොහේ හරි. ඒකයි ශේෂ පිරික්සුමේ ඓක්‍ය සමාන වෙන්නේ. හැබැයි මෙන්න මෙතෙන්දී ශේෂ පිරික්සුම අසමානතාවයක් ඇති වුණොත් බැරිලත් ඓක්‍යයන් දෙක අතර වෙනසක් නිර්මාණය වුණොත් එතනින් අපිට ප්‍රායෝගිකව පැහැදිලි වීමක් වෙනවා. මොකද સિદ્ધාන්තමය වශයෙන් මේ දෙක සමාන වෙන්න ඕන කියලා දන්නවා. එහෙම දැනගත්තට ප්‍රායෝගිකව මේ දෙක අතර යම් වෙනසක් ආවොත් අපිට තේරුම් ගන්න පුළුවන් යම් කිසි ගිණුම් කරන මේ දෝෂයක් සිදු වෙලා තියෙනවා කියලා. අන්න ඒ නිසා මෙන්න මේ સિદ્ધාන්තය සැලකිල්ලට අරගෙන අපි මේ ගිණුම් කරන වැරදි අපි කොටස් දෙකකට මේ විදිහට බෙදන්නේ ශේෂ පිරික්සුමින් අනාවරණය නොවන වැරදි සහ ශේෂ පිරික්සුමින් අනාවරණය වන වැරදි විදිහට. ඉතින් මෙතන ශේෂ පිරික්සුමින් අනාවරණය නොවන වැරදි කියලා අපි කියන්නේ ශේෂ පිරික්සුමක් පදනම් කරගෙන අපිට සිදු වෙලා තියෙන වැරදි පිළිබඳව නිගමනයකට එන්න බැයි නම් ඒ වැරදි තමයි ශේෂ පිරික්සුමකින් අනාවරණය නොවන වැරදි කියලා කියන්නේ. ඒ කියන්නේ ශේෂ පිරික්සුම දිහා බලලා අපිට ගිණුම් කරණය තුළ මොකක් හෝ වැරද්දක් සිදු වෙනවා තියෙනවා කියලා සරල බසින් හෝ යම්කිසි නිගමනයකට එන්න බැයි නම් ඒ වැරදි ශේෂ පිරික්සුමේ අනාවරණය නොවන වැරදි වෙනවා. ඒ කියන්නේ සරලව කිව්වොත් මෙන්න මෙහෙම දෙයක්. හරිද? ශේෂ පිරික්සුම අසමාන වෙනවන්නේ අපිට වැරද්දක් තියෙනවා කියලා කියන්න පුළුවන්නේ. ශේෂ පිරික්සුම අසමාන වෙනවා නම් වැරද්දක් තියෙනවා කියලා කියන්න පුළුවන්. හැබැයි ශේෂ පිරික්සුම අසමාන වෙන්නේ නැත්තම් එතන වැරද්දක් නැහැ. අන්න ඒ ශේෂ පිරික්සුම අසමාන වෙන්නේ නැති අවස්ථාවලදී ශේෂ පිරික්සුම තුල අසමානතාවයක් නිර්මාණය නොවි ශේෂ පිරික්සුම සමාන වන අවස්ථාවලදී සිදුවන වැරදි තමයි ශේෂ පිරික්සුමකින් අනාවරණය නොවන වැරදි කියලා අපි සරලව කියන්නේ. ඒ කියන්නේ යම්කිසි ගනුදෙනුවක් වැරදි ලෙස වාර්තා කරලා තියෙන අවස්ථාවකදී ඒ ගනුදෙනුව ඒ බලපෑම මත ශේෂ පිරික්සුම අසමානතාවයක් ඇති කරන්න බලපාන්නේ නැත්තම් ඒ වැරද්ද ශේෂ පිරික්සුම අසමානතාවයක් ඇති කරන්න බලපාන්නේ නැත්තම් අන්නේ වැරදි තමයි අපි ශේෂ පිරික්සුමකින් අනාවරණය නොවන වැරදි කියලා කියන්නේ. ඒ කියන්නේ ගනුදෙනුව වැරදි ලෙස වාර්තා කරලා තිබුණත් එයින් ශේෂ පිරික්සුමේ අසමානතාවයක් ඇති නොකරන්නේ නම් ගනුදෙනුව වැරදියට වාර්තා කරලා තියෙන්නේ. හැබැයි ගනුදෙනුව වැරදියට වාර්තා කරාට ශේෂ පිරික්සුම අසමාන වෙන්න ඒ වැරද්ද බලපාන්නේ නැත්තම් ඒ වැරද්ද තිබියදී ශේෂ පිරික්සුම සමාන වෙනවා නම් අන්න ඒ වැරදි අපි කියනවා ශේෂ පිරික්සුමකින් අනාවරණය නොවන වැරදි කියලා. මොකද ශේෂ පිරික්සුම අසමාන වෙන්නේ නැත්තම් අපිට කියන්න බෑනේ දෝෂයක් තියෙනවා කියලා ශේෂ පිරික්සුම දිහා බලලා මතු පිටින්. එහෙනම් අපි ගැඹුරින් මේක හොයලා බලන්න ඕන. ගැඹුරින් හොයලා බලවුවොත් තමයි වැරද්දක් තියෙනවද කියලා හොයන්න පුළුවන්. මතු පිටින් බලලා කියන්න බෑ. ශේෂ පිරික්සුම දිහා මතු පිටින් බලලා කියන්න බෑ. ශේෂ පිරික්සුමේ මෙන්න මේ වැරද්ද වෙලා තියෙනවා කියලා කියන්න බෑ. මොකද ගනුදෙනුව සිදුවීම තුළ ශේෂ පිරික්සුමේ තුලණයට බලපෑමක් වෙලා නැත්තම් එතන ගණිතමය දෝෂයක් අපිට කියන්න බෑ. වෙනත් સિદ્ધාන්තමය දෝෂයක් තමයි සිදු වෙලා තියෙන්නේ ශේෂ පිරික්සුම සමාන වෙනවා නම්. වැරද්දක් තිබුණා. අන්න ඒ වැරදි අපි කියනවා ශේෂ පිරික්සුමකින් අනාවරණය නොවන වැරදි කියලා. ඉතින් මේවා නිවැරදි කරන නැත්නම් මේකට උදාහරණ දී අපි ගත්තොත් නිවැරදි කරන්න කලින් අපි බලමු මොනවද මේ ශේෂ පිරික්සුමකින් අනාවරණය වන වැරදි වලට උදාහරණ විදියට අපිට ගන්න පුළුවන් කියලා. උදාහරණයක් අපිට ගන්න පුළුවන් වෙන්න මේ ගනුදෙනුවක් මුළුමනින්ම පොත් වලින් අත්හැරීම කියන අවස්ථාව. ඒතර ගනුදෙනුවක් සම්පූර්ණයෙන් පොත් වලින් අත්හැරුණාම දිත්ත සටහනම අත්හැරනවා ලෙජරයෙන්. එතකොට ශේෂ පිරික්සුම තුලණය වෙන්න ගැටලුවක් නැහැ. එහෙනම් ඒව අපි හඳුනා ගන්න ශේෂ පිරික්සුමකින් අනාවරණය නොවන වැරදි විදියට. ඊළඟට ගනුදෙනුවේ අදාළ වටිනාකම වෙනුවට
වෙනත් වටිනාකමක් ගිණුම් දෙකේහිම නිවැරදි පැතිවල නිවැරදිව වාර්තා වෙලා තිබීම. හරිද? ගනුදෙනුවට දාලා වටිනාකම වෙනත් වටිනාකමකින් අඩු වෙලා හෝ වැඩි වෙලා නියම වටිනාකමකට වඩා අඩුවෙන් හෝ වැඩියෙන් ගිණුම් දෙකේම. ඒ කියන්නේ හර කරන ගිණුමේත් බැර කරන ගිණුමේත් හරි පැතිවල නිවැරදි පැතිවල නිවැරදිව වාර්තා වෙලා තිබ්බොත් වැරදි වටිනාකමක් තමයි වාර්තා වෙලා තියෙන එක වැරද්දා. හැබැයි නිවැරදිව වාර්තා වෙලා තියෙනවා මේක සමාන අගයකින්. එහෙම වුණොත් ශේෂ පිරික්සම තුලණය වෙනවා. එහෙම වුණොත් ඒව අපි හඳුනාගන්නේ ශේෂ පිරික්සමකින් අනාවරණය නොවන වැරදි විදිහට. ඊළඟට ගිණුම් දෙකේම ගනුදෙනුවක් වැරදි පැතිවල සමාන අගයන්ගෙන් සටහන් වෙන්නත් පුළුවන්. ගිණුම් දෙකේම ගනුදෙනුවක් සටහන් වෙනවා වැරදි පැතිවල සමාන අගයන්ගෙන් හැබැයි. එතකොට සමාන අගයන්ගෙන් තමයි සටහන් වෙන්නේ වැරදි පැතිවල සටහන් වෙන්නේ. එතකොට ගනුදෙනුව නිවැරදි වටිනාකම වෙන්නත් පුළුවන්. ගනුදෙනුවේ නිවැරදි වටිනාකම වෙන්නත් පුළුවන්. සටහන් වෙන්නේ හැබැයි වැරදි පැතිවල. ඒක වැරද්දා. එතකොට සමාන අගයන්ගෙන් හර සහ බැර පැත්තේ සටහන් වෙන නිසා වැරදි පැතිය වුණත් ඉතින් ශේෂ පිරික්සම තුලණය වෙනවා. ඒව අපි හඳුනා ගන්න ශේෂ පිරික්සමකින් අනාවරණය නොවන වැරදි විදිහට. ඊළඟට හිලව් දෝෂ සිදු වුනහම කියන්නේ කිසියම් වැරද්දක් සිදු වෙලා ශේෂ පිරික්සම අසමාන වෙනවා. ඊට පස්සේ තවත් වැරද්දක් ඊට පස්සේ සිදු වෙලා අර අසමානතාවය අර වැරද්ද පසු සිදු වැරද්ද නිසා ඇතිවන අසමානතාවෙන් පියවිලා යනවා. අපි කියන හිලව් දෝෂ කියලා. අන්න ඒ වගේ අවස්ථාවලදී ශේෂ පිරික්සමේ වෙනසක් හටගන්නේ නැති නිසා අපි ඒවා හඳුනා ගන්නවා ශේෂ පිරික්සමෙන් අනාවරණය නොවන වැරදි විදිහට. ඊළඟට ළමයි ශේෂ පිරික්සමෙන් අනාවරණය නොවන තව වැරද්දක් තමයි මෙන්න මේ මූලධර්ම දෝෂ. හරිද? මේවා පස්සේ අපි සාකච්ඡා කරනවා. මූලධර්ම දෝෂ කියලා අපි කියන්නේ ගිණුම් කරන මූලධර්ම වලට පටහැනිව ගනුදෙනු සටහන් කිරීම නිසා සිදුවන දෝෂ. මෙවැනි අවස්ථාවලදී ශේෂ පිරික්සම තුලණය වීමක් වෙනවා. අසමානතාවයක් ඇති වෙන්නේ නැහැ ශේෂ පිරික්සම. ඒ නිසා මේවා අපිට ශේෂ පිරික්සම දිහා මතු පිටින් බලලා අවබෝධ කරගන්න බෑ. ඒවට අපි ගිණුම් පරීක්ෂා කරලා බලන්න ඕනේ. ඊළඟට ද්විකරණ දෝෂ නැත්නම් ද්වි ගණන දෝෂ කියලා අපි කියනවා. ගනුදෙනුවක් දෙවතාවක් සටහන් වීම නිසා හට ගන්නා වූ දෝෂ. එකම ගනුදෙනුව දෙවතාවක් පොත්වල ලියවෙනවා. අන්නේ හරහා හට ගන්නා වූ දෝෂ ද්වි ගණන දෝෂ ද්විකරණ දෝෂ කියලා කියනවා. එතෙන්දී ශේෂ පිරික්සම අසමානතාවයක් වෙන්නේ නැහැ. ශේෂ පිරික්සම සමාන වෙනවා. ඒ නිසා ශේෂ පිරික්සමෙන් මේ වැරද්ද අපිට අනාවරණය කරගන්න බෑ. ශේෂ පිරික්සම අසමාන වෙනවා නම් විතරයි අපිට කියන්න පුළුවන් වැරද්දක් තියෙනවා කියලා. ඒ නිසා මේ වැරදි නිසා කිසිසේත්ම ශේෂ පිරික්සමක් අසමාන වෙන්නේ නැහැ. සමාන වෙනවා. ඒ නිසා මේ වැරදි සියල්ලම අපි හඳුනාගන්නේ ශේෂ පිරික්සමකින් අනාවරණය නොවන වැරදි විදිහට. ඉතින් මේ ශේෂ පිරික්සමකින් අනාවරණය නොවන වැරදි අපි නිවැරදි කරන්න ඕනේ. නිවැරදි කරොත් තමයි අපිට නිවැරදි ලාභය, නිවැරදි මූල්‍ය තත්ත්වය අපිට හඳුනා ගන්න පුළුවන්. ඉතින් මේවා නිවැරදි කරනකොට අපි නිවැරදි කරන්නේ කොහොමද? මෙතෙන්දී අපි මේවා නිවැරදි කරනකොට වෙන්න මේවා නිවැරදිව දැන් වැරදිරන සටහන් වෙලා තියෙන්නේ. මේ වැරදිට තමයි සටහන් වෙලා තියෙන්නේ. වැරද්දක් වෙලා තියෙනවා. අපි ඉස්සරවම කරන්න ඕන දේ තමයි සිදු වෙලා තියෙන වැරද්ද මොකක්ද කියන එක හොඳට හොයලා බලලා ඒ වැරද්ද නැතුව මේ ගනුදෙනුව සටහන් කරා නම්, කියන්නේ නිවැරදිව මේ ගනුදෙනුව සටහන් කරා නම් කොහොමද සටහන් කරන්න ඕන කියන එක ඉස්සරවම තීරණය කරන්න ඕනේ. අවබෝධ කරගන්න ඕනේ. ඊට පස්සේ අර වැරද්ද නිවැරදි වෙන ආකාරයට අර ගනුදෙනුව නිවැරදිව අපි ලෙජර් ගිණුම් වල සටහන් කරන්න ඕන පොදු ජර්නලය තුල සටහන් කරයින් පස්සේ. ඉතින් වැරද්ද නිවැරදි කරන්න අපි වැරද්ද නිවැරදි කරන්නේ ලෙජරය තුල. ආයි මූලික පොත්වල මේක නිවැරදි කරන්න යන්න බෑ. මූලික පොත්වල වැරදි දැන් වැරදි සිදු වෙලා ඉවරයි. මූලික පොත් ඔක්කොම පියවලා ලෙජරයට පිටපත් කරලත් ඉවරයි. ශේෂ පිරික්සම හදනකොට ආය මූලික පොත් වලට යන්න බෑ. ඒ නිසා අපි මෙතෙන්දි කරන්නේ පොදු ජර්නලය උපයෝගී කරගෙන ලෙජරයේ තියෙන ගිණුම් වල මේ වැරද්ද නිවැරදි කිරීම කරන එක. ඉතින් මෙතෙන්දී අපි වැරද්ද සිදු වෙලා තියෙනවා නම් වැරද්ද නිවැරදිව සටහන් කළ යුතු ආකාරය අවබෝධ කරගෙන ඊට අදාළව දිත්‍ය සටහනක් ගොඩනගාගෙන අපි පොදු ජර්නලයේ සටහන් කරලා වැරද්ද හා සම්බන්ධ ලෙජර් ගිණුම් ටික සම්බන්ධ කරගෙන අපි ඒ නිවැරදි කිරීම කරන්න ඕනේ. ශේෂ පිරික්සමකින් අනාවරණය නොවන වැරදි නිවැරදි කරනකොට. ඊළඟට ශේෂ පිරික්සමෙන් අනාවරණය වන වැරදි කියලා කියන්නේ මොනවද? මේවා නිවැරදි කරන්නේ කොහොමද කියලා අපි අවබෝධයක් ගන්න ඕනේ. ශේෂ පිරික්සමෙන් අනාවරණය වන වැරදි කිව්වම දැන් ඔයාලට තේරෙන්න ඕනේ ශේෂ පිරික්සමෙන් අනාවරණය වන වැරදි කියලා කියන්නේ ගනුදෙනුව වැරදිව සටහන් කිරීම නිසා ශේෂ පිරික්සමේ හටගන්නා වූ නැත්නම් ශේෂ පිරික්සම තුල වෙනසක් හටගන්නවා නම් ගනුදෙනුවක් වැරදියට සටහන් කිරීම නිසා ශේෂ පිරික්සම තුල වෙනසක් හටගන්නවා නම් අන්නේ ශේෂ පිරික්සම තුල
වෙනසක් හටගන්න බලපාන වැරදි අපි කියනවා ශේෂ පිරික්සමෙන් අනාවරණය වන වැරදි කියලා. ඒ කියන්නේ යම්කිසි වැරද්දක් සිදුවීම නිසා හර සටහනට හෝ බැර සටහනට බලපෑමක් වෙනවා නම් ශේෂ පිරික්සමේ හර පැත්තේ එකතුවට හෝ බැර පැත්තේ එකතුවට බලපෑමක් වෙනවා නම් අන්නේ වැරදි අපි කියනවා ශේෂ පිරික්සමකින් අනාවරණය වන වැරදි කියලා. මොකද දිත්ත සටහන් මූලධර්මයට අනුව අපි ගණන් සටහන් කරනකොට මේ දිත්ත සටහන් වලට බලපෑමක් වෙමින් ශේෂ පිරික්සමේ තුනලියතාවයට හානියක් වෙමින් සිදුවන වැරදි සිදු වෙන්න පුළුවන්. ඒවා තමයි ශේෂ පිරික්සමෙන් අනාවරණය වන වැරදි කියලා කියන්නේ. ඒතකොට ගණදිනුව වැරදි ලෙස සටහන් කිරීම නිසා ශේෂ පිරික්සමේ ඓක්‍යයට බලපෑමක් එනවා. එක්ක හර පැත්තේ ඓක්‍ය අඩු වෙන්න පුළුවන්, එක්ක බැර පැත්තේ ඓක්‍ය වැඩි වෙන්න පුළුවන්. තේරෙනවද? හර පැත්තේ ඓක්‍ය අඩු වෙන්න පුළුවන්, බැර පැත්තේ ඓක්‍ය අඩු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් බැර පැත්තේ ඓක්‍ය වැඩි වෙලා හර පැත්තේ ඓක්‍ය අඩු වෙන. කියන්නේ වෙනසක් ඇති වෙනවා. ශේෂ පිරික්සමේ වෙනසක් ඇති වෙනවා. ශේෂ පිරික්සමේ ඓක්‍ය අතර වෙනසක් ඇති වෙනවා නම් වැරද්ද නිසා අන්න එතනින් වැරද්දක් තියෙනවා කියලා අනාවරණය වෙනවා. ශේෂ පිරික්සම ඓක්‍ය අතර වෙනසක් ඇති වෙන්නේ අනිවාර්යයෙන්ම වැරද්දක් නිසා. නැත්තම් සිද්ධාන්තමය වශයෙන් ශේෂ පිරික්සම ඓක්‍ය අතර වෙනසක් වෙන්න බෑ. ඒක තමයි සිද්ධාන්තමය தত্ত্বය. තේරෙනවද? මොකද හර සටහන සමාන බැර සටහනක් ලෙජරේ තුල පිළියෙල වෙනවා නම් අනිවාර්යයෙන්ම ශේෂ පිරික්සමේ හර තීරුවේ එකතුව බැර තීරුවේ එකතුවට සමාන වෙන්න ඕනේ. නමුත් යම්කිසි වැරද්දක් නිසා හර තීරුවේ එකතුව බැර තීරුවේ එකතුවට සමාන වෙන්නේ නැත්තම් වෙනසක් නිර්මාණය වෙනවා නම් එතන වැරද්දක් තියෙනවා කියලා අපිට පැහැදිලි කරගන්න පුළුවන්. මොකද ශේෂ පිරික්සම අසමාන වෙනවනේ. නිසා මතු පිටින් බලලම කියන්න පුළුවන් වැරද්දක් තියෙනවා කොහරි එක හොයාගන්න ඕන කියලා. ඒ නිසා ශේෂ පිරික්සමේ සමානතාවයට බලපාන වැරදි අසමාන වෙන්න බලපාන වැරදි තමයි ශේෂ පිරික්සමකින් අනාවරණය වන වැරදි කියලා කියන්නේ. උදාහරණ ටිකක් අපි බලමු මොනවද කියලා. උදාහරණයක් අපිට ගන්න පුළුවන් මෙන්න මේ ගනුදෙනුවක් සටහන් කරනකොට ගනුදෙනුවේ සටහන් දෙකෙන් එක් සටහනක් පමණක් නම් ගිණුම්ගත කරලා තියෙන්නේ, එක් සටහනක් මගහැරිලා නම් තියෙන්නේ. අන්න ඒවා ශේෂ පිරික්සමකින් අනාවරණය වන වැරදි වෙනවා. මොකද එක සටහනක් හර සටහන නම් හර සටහන විතරයි, බැර සටහන නම් බැර සටහන විතරයි සටහන් වෙලා තියෙන්නේ. අනිත් ඊට ප්‍රතිවිරුද්ධ සටහන ලෙජරේ පිටපත් වෙන්නේ නැහැ, මගහැරෙනවා. ඒවා ශේෂ පිරික්සමෙන් අනාවරණය වන වැරදි විදියට අපිට හඳුනා ගන්න පුළුවන්. ඊළඟට ගනුදෙනුවට අදාළ එක් සටහනක් වැරදි අගයකින් සටහන් වුණොත්, ඒ කියන්නේ හර සහ බැර කියලා අපි ලෙජරේ තුල සටහන් දෙකක් ඇතුළත් කරන්න ඕනේ. හර සටහන හෝ බැර සටහන වෙනස් අගයකින් සටහන් වෙනවා. හරිද? සටහන් දෙක මේකම අගයකින් සටහන් වෙන්නේ නැහැ, පිටපත් වෙන්නේ නැහැ. වෙනස් අගයන් දෙකකින් පිටපත් වුණොත් අන්න ඒවත් ශේෂ පිරික්සමෙන් අනාවරණය වන වැරදි. මොකද සටහන් දෙක වෙනස් වුණා කියලා කියන්නේ ශේෂ පිරික්සම සමාන වෙන්නේ නැහැ. ඊළඟ ගිණුම් තුලණය කිරීමේදී එකතුව වෙනස් වෙන්න පුළුවන්. හර පැත්තේ සහ බැර පැත්තේ එකතුව ගන්නකොට බැර පැත්තේ හර පැත්තේ එකතුව අඩුවෙන් හෝ වැඩියෙන් ගන්න පුළුවන් එක පැත්තක. අන්න ඒවත් ශේෂ පිරික්සමෙන් අනාවරණය වන වැරදි වෙනවා. මොකද එවැනි අවස්ථාවලදී දෙපැත්තේ වටිනාකම් වෙනස් වෙනකොට, එකතුන් වෙනස් වෙනකොට ශේෂ පිරික්සමට එක බලපානවා අසමාන වෙන්න. ඊළඟ ගිණුම් දෙකේම වැරදි පැතිවල අසමාන අගයන්ගෙන් සටහන් වෙන්න පුළුවන්. එතන වැරදි දෙකක් වෙලා තියෙනවා. එකක් වැරදි පැතිවල සටහන් කිරීම, හර කරන්න දෙන එක බැර කරලා, බැර ගන්න දෙන එක හර කරලා, ඒ වගේම වැරදි අගයන්ගෙන් සටහන් කරලා තිබීම. වැරදි අගයන්ගෙන් සටහන් කරලා තිබීම නිසා තමයි මෙතෙන්දී ශේෂ පිරික්සම අනාවරණය නොවන්නේ. දැන් වැරදි පැතිවල සටහන් කරා කියන එක තරම්ම බලපාන්නේ අසමාන වෙන්න. මොකද හර බැර සටහන යෙදෙනවා නම් සමාන අගයන්ගෙන් ශේෂ පිරික්සම අසමාන වෙන්න බලපාන්නේ නැහැ. හැබැයි වැරදි පැතිවල සටහන් කරලා වැරදි වටිනාකම්ගෙන් නම් පිටපත් කරන්නේ. එතන වටිනාකම තමයි බලපාන්නේ. එකිනෙකට වෙනස් වූ වටිනාකම් නම් පිටපත් කරන්නේ. අන්න එතෙන්දී ශේෂ පිරික්සම අන්බැලන්ස් වෙනවා. බැලන්ස් වෙන්නේ නැහැ. තුලණය වෙන්නේ නැහැ. සමාන වෙන්නේ නැහැ. එහෙනම් ඒ වැරදි අපි හඳුනා ගන්න ශේෂ පිරික්සමේ අනාවරණය වන වැරදි විදිහට. ඊළඟ ශේෂ ඉදිරියට ගේනකොට ගිණුම් ශේෂයන් ඊගේ පාගේ ගේනකොට අගයන් දෙකකින් ගේන්න පුළුවන්. පාගේ ශේෂය එක අගයකින්, ඊගේ ශේෂය තව අගයකින් ගේන්න පුළුවන්. අන්න ඒ වගේ වැරදි අපි හඳුනා ගන්නෙ ශේෂ පිරික්සමකින් අනාවරණය වන වැරදි විදිහට. මොකද ඊගේ පාගේ ශේෂය වෙනස් වුණ ගාම ශේෂ පිරික්සම තුලණය වෙන්න බාධාවක් වෙනවා. ඒ නිසා ඒව අපි හඳුනාගන්නේ ශේෂ පිරික්සමෙන් අනාවරණය වන වැරදි විදිහට. ඊළඟට ළමයි තව එකක් තමයි මෙන්න මේ ගිණුමක ශේෂයක් ශේෂ පිරික්සමට පිටපත් කිරීමේදී වැරදි සිදු වෙන්න පුළුවන්. ගිණුම් වල ශේෂයන් ශේෂ පිරික්සමට ගන්නෙ. ඒ ශේෂ පිරික්සමට ගිණුම් වල ශේෂයන් ගන්නකොට සමහර විට ගිණුමක ශේෂයක් අඩුවෙන් හෝ වැඩියෙන් සටහන් වෙන්න පුළුවන් ශේෂ පිරික්සම තුල. ඊළඟට සමහර ගිණුමක ශේෂයක් වැරදි පැත්තේ උපුටා දක්වන්න පුළුවන් ශේෂ පිරික්සම තුල. එහෙ නැත්නම් ගිණුමක ශේෂයක් ශේෂ පිරික්සමට උපුටා නොදක්වන්න පුළුවන්. يعني ශේෂ පිරික්සමෙන් මග හැරෙන්න පුළුවන්. හරිද? අන්න ඒ වගේ වැරදි සිදු වෙන්න පුළුවන්. එවැනි අවස්ථාවලදී ශේෂ පිරික්සම තුලණය වෙන්නේ නැහැ. හර තීරුවේ එකතුව බැර තීරුවේ එකතුවට සමාන වෙන්නේ නැහැ. ඒවත් අපි හඳුනා ගන්න. ඒ නිසා
ශේෂ පිරික්සුමකින් අනාවරණය වන වැරදි විදියට. ඉතින් ඔන්න ඔය විදියට ශේෂ පිරික්සුමකින් අනාවරණය වන වැරදි අපිට හඳුනා ගන්න පුළුවන්. ඊළඟට මේ ශේෂ පිරික්සුමකින් අනාවරණය වන වැරදි අපි නිවැරදි කරන්නේ කොහොමද? අන්න එතෙන්දී ශේෂ පිරික්සුමකින් සිදුවන වැරදි නිවැරදි කරනකොට අර ශේෂ පිරික්සුමකින් අනාවරණය නොවන වැරදි නිවැරදි කරනවා වගේ මෙතෙන්දී අපි ශේෂ පිරික්සුමකින් වන වැරදි නිවැරදි කරන්න යන්නේ නැහැ. මොකද ශේෂ පිරික්සුමක් අසමාන වෙනකොට අපි කරන දෙයක් තියෙනවා. ඒ තමයි ශේෂ පිරික්සුම తాවකාලිකව සමාන කරගන්න ඕනේ. ඉතින් ශේෂ පිරික්සුමක් අසමාන වෙලා කියලා කියන්නේ එකාංශයක ඌනතාවයක් නිර්මාණය වෙනවා කියන එක. එකාංශයකගේ වැඩි එකාංශයක එකතුව වැඩි වෙනවා. අනිත් අංශයේ එකතුව අඩු වෙනවා. ඒ කියන්නේ හර පැත්තේ එකතුව වැඩි වෙන්න පුළුවන්, බැර පැත්තේ එකතුව අඩු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් බැර පැත්තේ එකතුව වැඩි වෙන්න පුළුවන්, හර පැත්තේ එකතුව අඩු වෙන්න පුළුවන්. අංශ දෙක අන්බැලන්ස් වෙනවා. එතකොට අපි කරන්න ඕනේ ශේෂ පිරික්සුම తాවකාලිකව තුලනය කරගන්න ඕනේ. ඉතින් ශේෂ පිරික්සුම තාවකාලිකව තුලනය කරගන්න අපි කරන්නේ ශේෂ පිරික්සුමේ ඇති වෙන ඌනතාවය අපි తాවකාලික ගිණුමකට මාරු කරලා ඒ ගිණුම ශේෂ පිරික්සුමට ඇතුළත් කරනවා. මේකට අපි කියන අවිනිශ්චිත ගිණුමක් කියලා. ඒ නිසා මෙන්න මේ ශේෂ පිරික්සුමෙන් අනාවරණය වන වැරදි නිවැරදි කරනකොට මෙන්න මේ අවිනිශ්චිත ගිණුම් කියන ගිණුම සම්බන්ධ කරගෙන තමයි වැරදි නිවැරදි කරන්න ඕන. ඉතින් එතෙන්දී අපි වැරදි නිවැරදි කරනවා කියලා මම කිව්වේ ලෙජර් එකේ තියෙන ගිණුම් වල සටහන් කිරීම තුළින් තමයි වැරද්ද නිවැරදි කරන්නේ. ඒතර ලෙජර් එකේ තියෙන ගිණුම් වල කරන දුන සටහන් කරනකොට දිත්ත සටහනක් නිර්මාණය වෙනවා වැරද්ද සම්බන්ධයෙන්. ඒ නිසා මේ නිර්මාණය වෙන දිත්ත සටහනෙන් එක සටහනක් අනිවාර්යයෙන්ම මෙන්න මේ අවස්ථාවේදී අවිනිශ්චිත ගිණුම කියන ගිණුම තුළට ඇතුළත් වෙන්න ඕනේ. මොකද වැරද්ද නිසා සිදු වෙනස ශේෂ පිරික්සුමේ වැරද්ද නිසා සිදු වෙනස දැන් තියෙන අවිනිශ්චිත ගිණුමේ. හරිද? ඒ නිසා වැරදි නිවැරදි කරනකොට මෙන්න මෙතෙන්දී ශේෂ පිරික්සුමින් අනාවරණය වෙන වැරදි නිවැරදි කරනකොට ඒ නිවැරදි කරන්න අපි පොදු ජනලයේ යෙදෙන සටහන් වලින් එක් සටහනක් අනිවාර්යයෙන්ම මෙන්න මේ අවිනිශ්චිත ගිණුමට පිටපත් කරන්න ඕනේ. ඊට පස්සේ අනිත් සටහන තමයි වැරද්දට අදාළ අනිකුත් දෙජරි ගිණුම තුල අපි ඇතුළත් කරනු ලබන්නේ. ඒ නිසා අර ඉස්සෙල්ලා අපි කතා කරපු ශේෂ පිරික්සුමින් අනාවරණය නොවන වැරදි නිවැරදි කරනකොට වගේ නෙමෙයි මෙන්න මේ ශේෂ පිරික්සුමින් අනාවරණය වෙන වැරදි නිවැරදි කරනකොට මෙන්න මේ විශේෂිත ගිණුම පදනම් කරගෙන සම්බන්ධ කරගෙන තමයි වැරදි අපි නිවැරදි කරන්න ඕන. ඉතින් මෙන්න මෙතෙන්දි මම ඔයාලට තා චුට්ටක් පැහැදිලි කරලා දෙන්නම්. මෙන්න මේ ශේෂ පිරික්සුමින් අනාවරණය නොවන වැරදි නිවැරදි කිරීම සඳහා භාවිතයට ගන්න මේ අවිනිශ්චිත ගිණුම ගැන. මේ අවිනිශ්චිත ගිණුම කියන්නේ මොකක්ද? ශේෂ පිරික්සුමේ වෙනස අවිනිශ්චිත ගිණුමට මාරු කරගන්නේ කොහොමද කියන කාරණය පිළිබඳව මම ඔයාලට ඊළඟට පැහැදිලි කරලා දෙන්න. මෙන්න මෙතෙන්දී අවිනිශ්චිත ගිණුම ගැන කතා කරනකොට අවිනිශ්චිත ගිණුම අපි භාවිතයට ගන්න අවස්ථා දෙකකදී. ඒ නිසා මේ අවස්ථා දෙක පදනම් කරගෙන මම වෙන වෙනම මේ අවිනිශ්චිත ගිණුම කියන්නේ මොකක්ද කියන එක නිර්වචනය කරලා දෙන්නම්. මෙන්න මෙතෙන්දී අපි අවිනිශ්චිත ගිණුම කියන එක භාවිතයට ගන්නවා යම් කිසි ගනුදෙනුවක් ලෙජරය තුල පිටපත් කරන්න යනකොට ඒ ගනුදෙනුව සටහන් කළ යුතු නිශ්චිත වූ ගිණුම මොකක්ද කියලා නොදන්න අවස්ථාවලදී නිශ්චිත වූ ගිණුම මොකක්ද කියලා අපිට පැහැදිලිව හඳුනා ගැනීමට අපහසු අවස්ථාවලදී ඒ ගනුදෙනුව తాවකාලිකව සටහන් කිරීම සඳහා අපි පිළියෙල කරන ගිණුමකට අපි කියන අවිනිශ්චිත ගිණුමක් කියලා. يعني යම් කිසි ගනුදෙනුවක් ලෙජරේ පිටපත් කරන්න යනකොට ඒ ගනුදෙනුව සටහන් කරන්න ඕන නියමිත ගිණුම මොකක්ද කියලා අපිට එකපාරටම එකෙල්ලෙම හොයාගන්න බෑ. අමාරුයි. ඒතකොට මේ ගිණුම හොයාගන්නතුරු අපි తాවකාලිකව මේ ගනුදෙනුව සටහන් කරන්න පිළියෙල කරන ගිණුමටත් අපි කියන අවිනිශ්චිත ගිණුමක් කියලා. හරිද? එහෙම නැත්නම් අපිට අවිනිශ්චිත ගිණුමක් කියලා මෙහෙමත් නිර්වචනය කරන්න පුළුවන්. කොහොමද? මෙන්න මේ ශේෂ පිරික්සුමක් තුලණය නොවන අවස්ථාවලදී මෙන්න මේ අපි ඉස්සර කතා කරා වගේ වැරදි නිසා ශේෂ පිරික්සුමක් තුලණය නොවන අවස්ථාවලදී එම අසමානතාවයට බලපාන හේතු ටික සොයාගෙන ඒවා නිවැරදි කරගන්නතුරු ශේෂ පිරික්සුම తాවකාලිකව තුලණය කර ගැනීම සඳහා මෙන්න මේ ශේෂ පිරික්සුමේ වෙනස తాවකාලිකව මාරු කිරීමට පිළියෙල කරන ගිණුම අවිනිශ්චිත ගිණුම කියලා අපිට කියන්නත් පුළුවන්. ඒ කියන්නේ ශේෂ පිරික්සුමක් තුලණය වෙන්නේ නැත්නම් ගිණුම් කරන වැරදි පදනම් කරගෙන අපි මුලින්ම කරන්නේ ශේෂ පිරික්සුම తాවකාලිකව හරි තුලණය කර ගන්න ඕන. අන්න එතෙන්දී ශේෂ පිරික්සුම තුලණය වෙන්නේ නැත්නම් ගිණුම් කරන වැරදි පදනම් කරගෙන ශේෂ පිරික්සුමක් తాවකාලිකව තුලණය කර ගන්න. ඒ ශේෂ පිරික්සුමේ නිර්මාණය වෙච්ච ඒ ඌනතාවය తాවකාලිකව ඇතුළත් කරලා ශේෂ පිරික්සුම තුලණය කර ගැනීම සඳහා අපි පිළියෙල කරන ගිණුමට කියනවා අවිනිශ්චිත ගිණුමක් කියලා. ඉතින් මේකට අවිනිශ්චිත ගිණුමක් කියන්න හේතුව තමයි
මෙන්න මේ පළවෙනි අවස්ථාව ගත්තොත් එහෙම අදාළ ගිණුම හොයාගත්තට පස්සේ ඒ ගනුදෙනුව සටහන් කරන්න ඕනේ. අදාළ ගිණුම හොයාගත්තට පස්සේ ඒ ගනුදෙනුව ඒ નિયમિત ගිණුම තුල සටහන් කරපුවාම අර අවිනිශ්චිත ගිණුම පියවිලා වැහිලා යනවා. ඒකේ පැවැත්ම කෙටි කාලීනයි. ඊළඟට මෙන්න මෙතෙන්ද ආවොත් එහෙම දෙවෙනි අවස්ථාවට ආවොත් එහෙම මෙතෙන්දී ගිණුම්කරණය තුල සිදු වෙලා තියෙන ශේෂ පිරික්සම අසමානතාවයට බලපාලා තියෙන වැරදි ටික හොයාගෙන ඒ ටික නිවැරදි කරපු ගාම මෙන්න මේ අවිනිශ්චිත ගිණුම පියවිලා වැහිලා යනවා. ඒ නිසා අවිනිශ්චිත ගිණුම කියන එක මේ පැවැත්ම අපිට නිශ්චිතව කියන්න බෑ. මේ කොච්චර කාලයක් ව්‍යාපාරය තුල ලෙජරය තුල කොච්චර දවසක් තියෙයිද කොච්චර කාල පරාසයක් තියෙයිද කියන එක නිශ්චිතව කියන්න බෑ. මොකද අදාළ කාර්ය සිදු කරපු ගමන්ම මේ ගිණුම වැහිලා යනවා. ඒ නිසා මේ ගිණුමට අපි කියනවා අවිනිශ්චිත ගිණුම කියලා අපි කියනවා. පැවැත්ම අවිනිශ්චිත නිසා තමයි අවිනිශ්චිත ගිණුම කියලා අපි කියන්නේ. right. ඒතර අවිනිශ්චිත ගිණුමට ශේෂ පිරික්සුමේ වෙනස මාරු කරගන්නේ කොහොමද කියලා අපි බලමු මෙතෙන්දී ඊළඟට. අවිනිශ්චිත ගිණුමට මෙන්න මේ ශේෂ පිරික්සුමේ වෙනස මාරු කරගන්නේ මෙන්න මේ විදිහට. කොහොමද? මෙන්න මේ ශේෂ පිරික්සුමේ හර තීරුවේ වෙනසක් ආවොත්. ඒ කියන්නේ හර පැත්තේ නම් වෙන්නේ වෙනස. ඌනතාවය එන්නේ හර පැත්තේ නම් ශේෂ පිරික්සුමේ අපි ශේෂ පිරික්සුම తాවකාලිකව තුලනය කරගන්න හර පැත්තට නැත්තම් හර තීරුවට මෙන්න මේ අවිනිශ්චිත ගිණුම ඇතුළත් කරගන්න ඕනේ. ඒ නිසා අපි කරන්නේ ශේෂ පිරික්සුමේ හර තීරුවේ වෙනසක් නම් එන්නේ හර පැත්තේ නම් වෙනස එන්නේ. ඒ වෙනස අවිනිශ්චිත ගිණුමට හරට තමයි පිටපත් කරන්න ඕනේ. හර පැත්තට තමයි වටිනාකම ඇතුළත් කරන්න ඕනේ. ඒ නිසා අවිනිශ්චිත ගිණුම කියන්නේ ලෙජරය තුල පිළියෙල කරන ලෙජර් ගිණුමක්. මේක තුල අපි ඒ වටිනාකම ඇතුළත් කරනකොට දිත්ත සටහනක් භාවිතා කරලා තමයි ඇතුළත් කරන්න ඕනේ. ඉතින් මේ දිත්ත සටහන අපි පොදු ජනලය තුල තමයි පිළියෙල කරන්නේ. ඉතින් දිත්ත සටහනක් කියවම හර සහ බැරගෙන සටහන් දෙකක් නිර්මාණය වෙන්න ඕනේ. ඒතර ශේෂ පිරික්සුමේ හර තීරුවේ වෙනස ඌනතාවය අවිනිශ්චිත ගිණුමට මාරු කරනකොට එහෙනම් අවිනිශ්චිත ගිණුම හර වෙන්න ඕනේ. අවිනිශ්චිත ගිණුම හර වෙන්න ඕනේ. ඒ නිසා අපි මෙතෙන්දී පොදු ජනලය තුල අවිනිශ්චිත ගිණුම හර කියලා ශේෂ පිරික්සුමේ වෙනස අපි අවිනිශ්චිත ගිණුමට හර කරනවා. ඊට පස්සේ අනිවාර්යෙන් දිත්ත සටහනක් කරනකොට බැර ගිණුමක් නිර්මාණය වෙලා බැර වෙන්න ඕනේ. එතන මෙතෙන්දී ශේෂ පිරික්සුමේ වෙනස බැරවන ගිණුමක් අපි දන්නේ නැහැ. ශේෂ පිරික්සුම කියලා කියන්නේ ප්‍රකාශයක් ගිණුමක් නෙවෙයි. ඒ නිසා බැරවන ගිණුම දන්නේ නැති නිසා මෙතෙන්දී අපි කඩිරි පේලියක් මේ විදිහට ඇතුළත් කරන්න. කඩිරි පේලියක් තමයි ඇතුළත් කරන්නේ බැර ගිණුම වෙනකොට. දැන් සංලක්ෂ්‍ය සාමාන්‍ය විදිහට ලියනවා. සංලක්ෂ්‍ය කියන එක ශේෂ පිරික්සුමේ වෙනස අවිනිශ්චිත ගිණුමට මාරු කිරීම කියලා සංලක්ෂ්‍ය ලියන්න පුළුවන්. ඊළඟට ශේෂ පිරික්සුමේ බැර පැත්තේ වෙනසක් ඇති වුණොත් ශේෂ පිරික්සුමේහි බැර පැත්තේ වෙනසක් ඇති වුණොත් කොහොමද ඒක අපි අවිනිශ්චිත ගිණුමට මාරු කරන්න කියලා අපි බැලුවොත් වෙන මෙතෙන්දී ශේෂ පිරික්සුමේහි බැර තීරුවේ වෙනස අවිනිශ්චිත ගිණුමට මාරු කරන්නේ අර විදිහටම තමයි ඉස්සලා කිව්වා වගේම තමයි දිත්ත සටහනක් භාවිතා කරලා පොදු ජනලය තුල ගිණුම් සටහන ඇතුළත් කරලා අපි ඒවා අවිනිශ්චිත ගිණුමට මාරු කරන්න ඕනේ. ඉතින් මෙන්න මෙතෙන්දී ශේෂ පිරික්සුමේ බැර තීරුවේ වෙනස අවිනිශ්චිත ගිණුමට බැර කරන්න ඕන. ඒ නිසා අවිනිශ්චිත ගිණුම අපි බැර කරනවා ශේෂ පිරික්සුමේ බැර තීරුවේ එකතුව. හැබැයි හර කරන ගිණුම මොකක්ද කියලා අපි නිශ්චිතව දන්නේ නැහැ. ශේෂ පිරික්සුම කියලා මෙතන ලියන්න බෑ. ශේෂ පිරික්සුම කියන්නේ ගිණුමක් නොවන නිසා. ඒ නිසා හර කරන ගිණුම හෝ හර කරන වටිනාකම දන්නේ නැති නිසා අපි මෙතෙන්දී කඩිරි පේලිය ඇතුළත් කරගන්නවා මෙන්න මේ ආකාරයට. එතන මේ විදිහට පොදු ජනලය තුල මේ සටහන යොදලා තමයි අවිනිශ්චිත ගිණුමට මේ වටිනාකම ඇතුළත් කරලා අපි අවිනිශ්චිත ගිණුම පිළියෙල කරගන්නේ. එතකොට වැරදි ටික හොයලා නිවැරදි කරපුවාම මේ පිළියෙල කරගත්ත අවිනිශ්චිත ගිණුම වැහිලා යනවා, අවහොසි වෙලා යනවා. ඒ නිසා ඒකේ පැවැත්ම తాවකාලිකයි. ඒ නිසා ඒකට අපි කියන අවිනිශ්චිත ගිණුමක් කියලා. දැන් ඔයාලට පැහැදිලි වෙන්න ඕනේ මෙන්න මේ ගිණුම්කරණය තුල සිදුවන වැරදි මොනවද? ඒ වැරදි සිදුවන අවස්ථා මොනවද? ඊළඟට මේ වැරදි සිදුවීමට බලපාන හේතු මොනවද? ඊළඟට මේ වැරදි නිවැරදි කරන්න යනකොට මේ වැරදි අපි කොහොමද වර්ගීකරණය කරගන්නේ කියන කාරණය පිළිබඳව අවබෝධයක් එන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට අවබෝධයක් එන්න ඕනේ මේ වැරදි අපි නිවැරදි කරගන්නේ කොහොමද කියන කාරණය පිළිබඳවත් යම්කිසි අවබෝධයක් මෙතෙන්දී දැන් ලැබෙන්න ඕනේ. ඉතින් මේ දැනුම අපිට අවශ්‍යයි ගිණුම්කරණය තුල සිදුවන වැරදි නිවැරදි කර ගැනීම සඳහා. ඊළඟට මම ඔයාලා රැගෙන යනවා තවත් අලුත් කොටසකට මේ මාතෘකාවේම මෙන්න මේ ගිණුම් කරන වැරදි අපි වර්ගීකරණය කරන්න ඉස්සලා නිවැරදි කිරීම කරන්න යනකොට ඒවා සිදුවන ආකාරය මත
ශේෂ පිරික්සමකින් අනාවරණය නොවන වැරදි සහ ශේෂ පිරික්සමකින් අනාවරණය වන වැරදි විදිහට දැන් මම ඔයාලව එක් කරගෙන යනවා තවත් ප්‍රවේශයකට මේ වැරදි වර්ගීකරණය කරන්න මේ වැරදි වල ස්වභාවය පදනම් කරගෙන අපිට වැරදි වර්ගීකරණය කරන්න පුළුවන්. ගිණුම්කරණය තුළ සිදුවන මේ වැරදි වල ස්වභාවය පදනම් කරගෙන අපිට මේ වැරදි නිවැරදි කරන්න පුළුවන්. කොහොමද අපි මේ ගිණුම් කරන වැරදි වල ස්වභාවය පදනම් කරගෙන මේ වැරදි අපි වර්ගීකරණය කරන්න කියලා අපි බලමු ඊළඟට. මෙන්න මෙතෙන්දී ගිණුම් කරන වැරදි වල ස්වභාවය මත ගිණුම් කරන වැරදි කොටස් 6කට අපිට වර්ගීකරණය කරන්න පුළුවන්. මොනවද මේ කොටස් 6 කියන එක බලන්න. එකක් තමයි අතිරික්තතා දෝෂ ලෙස වර්ග කරන්න පුළුවන්. ඌනතා දෝෂ ලෙස වර්ග කරන්න පුළුවන්. මූලධර්ම දෝෂ ලෙස වර්ග කරන්න පුළුවන්. ඊළඟට හිලව් දෝෂ ලෙස වර්ග කරන්න පුළුවන්. ඊළඟට ලිපිකාර දෝෂ ලෙස වර්ග කරන්න පුළුවන්. ඊළඟට ද්විකරණ නැත්නම් ද්වි ගණන දෝෂ විදිහට මේ සියලුම ගිණුම් කරන වැරදි ගිණුම් කරණය තුළ සිදුවන සියලුම ගිණුම් කරන වැරදි අපිට ඒ වගේ ස්වභාවය දිහා බලලා මේ විදිහට කොටස් 6කට ශීර්ෂ 6කට බෙදා දැක්වීමේ වර්ග කර දැක්වීමේ හැකියාවක් තියෙනවා. අපි බලමු මේ එකිනෙක දෝෂ යටතේ එකිනෙක ශීර්ෂ යටතේ මොනවද මේ වැරදි විදිහට අපි සාකච්ඡා කරන්නේ කියන කාරණය පිළිබඳව අපි ඊළඟට අධ්‍යයනය කරලා බලමු. right. ඉතින් මම ගන්නවා අතිරික්තතා දෝෂය කියන එක. මොකද්ද මේ අතිරික්තතා දෝෂය කියලා අපි කියන්නේ? මෙන්න මෙතෙන්දී අතිරික්තතා දෝෂයක් කියලා ළමයි අපි කියන්නේ වෙන්න මේ ගනුදෙනුවක වටිනාකම මූලික පොත්වල හෝ ලෙජර් ගිණුම් වල හෝ සටහන් කරනකොට හරිද මූලික පොත්වල හෝ ලෙජර් ගිණුම් වල හෝ සටහන් කරනකොට નિયમિત අගයට වඩා වැඩියෙන් හෝ අඩුවෙන් සටහන් වුණොත් වැඩියෙන් හෝ අඩුවෙන් සටහන් කරවුවොත් අන්න ඒකට අපි කියන අතිරික්තතා දෝෂයක් කියලා. මෙතෙන්දී සමහර කට්ටිය මේක හඳුනාගෙන දෙනවා අතිරික්තතා කියුවාම වැඩියෙන් සටහන් කිරීම පමණයි අතිරික්තතා දෝෂයක් කියලා කියන්නේ කියලා. නෑ. අතිරික්තතා දෝෂයක් කියලා කියන්නේ එක පැත්තකින් ගනුදෙනුවක වටිනාකම මූලික පොතක හරි ලෙජර් ගිණුමක හරි ලියනකොට નિયમિત අගයට වඩා වැඩියෙන් සටහන් වුණත් අතිරික්තතා දෝෂයක් අඩුවෙන් සටහන් වුණත් ඒකත් අතිරික්තතා දෝෂයක් විදිහට තමයි අපි සැලකිල්ලට ගන්න. මීට අමතරව අපි අතිරික්තතා දෝෂ විදිහට ගන්න වෙන්න මෙව්වත් ඒ තමයි ගනුදෙනුවක වටිනාකම එකම එක ගිණුමක නිවැරදි ලෙසත් තවත් ගිණුමක වෙනත් අගයක් වශයෙන් සටහන් කරවුවොත් ඒකත් අතිරික්තතා දෝෂයක්. ඒ කියන්නේ සටහන් දෙක අපි සටහන ගන්න හර සටහන සහ බැර සටහන ගන්න වෙනස් අගයන්ගේ. හර සටහනයි බැර සටහනයි ලෙජර් ගිණුම් වල සටහන් කරනකොට වෙනස් අගයන්ගෙන් සටහන් කරවුවොත් අන්න ඒකත් අතිරික්තතා දෝෂයක් විදිහට තමයි අපි ගන්න. එක ගිණුමක හරියට ලියනවා තවත් ගිණුමක අඩුවෙන් හෝ වැඩියෙන් ලියනවා. එතකොට එතන සිදුවෙන්නේ අතිරික්තතා දෝෂයක්. එක සටහනක් අඩුවෙන් හෝ වැඩියෙන් ලියලා තියෙන්නේ. එකක් හරියට ලියවට වැඩක් නැහැ. එකක් අඩුවෙන් හෝ වැඩියෙන් ලිව්වත් ඒකත් අපි හඳුනාගන්නේ අතිරික්තතා දෝෂයක් ලෙසටම තමයි. right. ඒ නිසා ගනුදෙනු සමස්තයක් ලෙස ගත්තොත් ඇත්තටම වැඩියෙන් හෝ අඩුවෙන් කියන අවස්ථා දෙක යටතේ සටහන් කිරීම අතිරික්තතා දෝෂයක් විදිහට අපි සැලකිල්ලට ගන්නවා. උදාහරණයක් අපි ගත්තොත් එහෙනම් බලන්න 5700ක ණයට ගැනුම් 3700ක් ලෙස ගැනුම් දිනලේ සටහන් කරනවා. ඒක අතිරික්තතා දෝෂයක්. ඊළඟට 1070ක ගමන් වියදමක් මුදල් පොතේ විතරක් 10700ක් ලෙස සටහන් කරනවා. ඒතර ගමන් ගාස්තු කිරීමේ 1070ක් ලෙස සටහන් කරලා මුදල් පොතේ 10700ක් ලෙස වැඩියෙන් සටහන් කරනවා. ඒක අතිරික්තතා දෝෂ වලට උදාහරණයක් විදිහට ගන්න පුළුවන්. ඊළඟට ළමයි අනිත් එක තමයි ඌනතා දෝෂ කියන එක. දැන් ඌනතා දෝෂ කිව්වහම ගොඩාක් දෙනෙක් හඳුනාගෙන තියෙන ඌනතා දෝෂයක් කියලා කියන්නේ මේ ගනුදෙනුවක වටිනාකම අඩුවෙන් සටහන් කිරීම කියලා. නෑ. ඌනතාවයක් කියලා කියන්නේ අඩුවෙන් සටහන් කිරීමක් නෙමෙයි මෙතෙන්දී. ඌනතා දෝෂයක් කියලා කියන්නේ ගනුදෙනුවක් සම්පූර්ණයෙන්ම පොත්වලින් අත්හැරීම හෝ ගනුදෙනුවක දිත්ත සටහනෙන් එක් සටහනක් පමණක් ගිණුම් වලින් මගහැරීමක් සිදු වුණොත් අන්න ඒවට අපි කියනවා ඌනතා දෝෂයක් කියලා. ගනුදෙනුවක් සම්පූර්ණයෙන්ම පොත්වලින් මගහැරලා යනවා. අතහැරලාම යනවා. එහෙම නැත්නම් ගනුදෙනුවක දිත්ත සටහන ලෙජර් ගිණුමකින් මගහැරෙනවා. එක සටහනක් විතර සටහන් වෙනවා. අන්න ඒ වගේ දෝෂ අපි හඳුනා ගන්නවා ඌනතා දෝෂයක් විදිහට. ඉතින් උදාහරණයක් විදිහට අපිට ගන්න පුළුවන් රුපියල් 10000ක් වටිනා විකුණුම් ඉන්වෝයිසයක් පොත්වලින් මගහැරීම. අන්න ඒක ඌනතා දෝෂයක්. ඊළඟට අපිට තව උදාහරණයක් ගන්න පුළුවන් රුපියල් 4500ක විදුලි ගාස්තු
විදුලි ගාස්තු ගිණුමේ පිටපත් නොකිරීම. මුදල් ගිණුමේ සටහන් කරනවා විදුලි ගාස්තු ගිණුමේ මග ඇරෙනවා. අන්න ඒක ඌනතා දෝෂයක් විදිහට ගන්න පුළුවන්. ඊළඟට ළමයි අපිට හඳුනා ගන්න පුළුවන් තවත් ගිණුම් කරන මේ වැරද්දක් තමයි වැරදි වර්ගයක් තමයි මූලධර්ම දෝෂ කියන එක. මොකද්ද මූලධර්ම දෝෂ කියලා අපි කියන්නේ? මූලධර්ම දෝෂ කියලා කියන්නේ මෙන්න මේ ගිණුම්කරණයේ අපි භාවිතයට ගන්න ගිණුම්කරණයේ එන මූලධර්ම වලට පටහැනිව ගනුදෙනු හා සිද්ධීන් පොත්වල වාර්තා කිරීම නිසා සිදුවන දෝෂ තමයි අපි කියන්නේ මූලධර්ම දෝෂ කියලා. ඒ කියන්නේ ගිණුම්කරණයේදී භාවිතයට ගනු ලබන ගිණුම් කරන ප්‍රමිත තියෙනවා, ගිණුම් කරන සාම්ප්‍රදායන්, ගිණුම් කරන සංකල්ප, සම්මතයන් තියෙනවා. මෙන්න මේ ගිණුම් කරන ප්‍රමිත, සාම්ප්‍රදායන්, උපකල්පනයන්, සම්මතයන්, සංකල්පයන් වලට පටහැනිව යම් කිසි ගනුදෙනුවක් හෝ සිද්ධියක් ගිණුම් පොත්වල වාර්තා කරලා තිබුණොත් අන්න ඒවට අපි කියනවා මූල ධර්ම දෝෂ කියලා අපි කියනවා. මූල ධර්ම දෝෂ කියලා අපි කියනවා. හරිද? ගිණුම් කරන මූල ධර්ම වලට පටහැනිව ගනුදෙනු සටහන් කිරීමක් තමයි මෙතන සිදු වෙන්නේ. ඒවා අපි මූල ධර්ම දෝෂ විදිහට අපි හඳුනා ගන්නෙ. ඉතින් මේ මූල ධර්ම දෝෂ ඒ වගේ ස්වභාවය මත මේ මූල ධර්ම දෝෂ ඒ වගේ ස්වභාවය මත අපිට කොටස් හතරකට බෙදන්න පුළුවන්. මොනවද කියලා අපි බලමු මේ කොටස් හතර. එකක් අපි හඳුනා ගන්නවා ප්‍රාග්ධන වියදමක් අයබාර වියදමක් ලෙස සටහන් කිරීම. ප්‍රාග්ධන වියදමක් කියලා කියන්නේ ස්ථාරවත්කම් ගොඩනගන්න දරන වියදම්. අයබාර වියදම් කියලා කියන්නේ ආදායම් ඉපැයීම සඳහා දරන වියදම්. හරිද? එතකොට ප්‍රාග්ධන වියදමක් ස්ථාරවත්කමක් ගොඩනගන්න ස්ථාරවත්කමක් දීපලක් ක්‍රියාවක් උපකරණයක් අත්පත් කරගන්න දරපු වියදමක් ආදායම් උපයන එදිනෙදා දරන වියදමක් ලෙස සටහන් කිරීම. අපි කියන ප්‍රාග්ධන වියදමක් අයබාර වියදමක් ලෙස සටහන් කිරීම කියලා. එතන මෙවුවා සම්පූර්ණයෙන්ම මූලධර්ම වලට පටහැනි. මෙතෙන්දී ලාභයට සහ වත්කම් වලට ඍජු බලපෑමක් ඇති වෙනවා. අපි පාඩම කරනකොට පැහැදිලි කරගමු කොහොමද බලපාන්නේ කියලා. දැනට මේ දෝෂ ටික විතරක් හඳුනා ගන්න. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ව්‍යාපාරයේ නව යන්ත්‍රයක් ගෙන ඒම සඳහා දරූ රුපියල් 5000ක වාහන කුලිය ගෙනීමේ කුලිය ගිණුමට හර කිරීම. ඒතර වාහනයක් ගෙන එන්න දරපු ගෙනීමේ කුලිය වාහන ගිණුමටයි හර කරන්න ඕනේ. යන්ත්‍ර ගිණුමටයි හර කරන්න ඕනේ. මොකද යන්ත්‍රයේ පිරිවැයේ කොටසක් මේ යන්ත්‍රය ගෙන එන්න දරපු වියදම. මේක හැම වෙලාවෙම දරන වියදමක් නෙමෙයි. යන්ත්‍රයේ ගේන්න විතරයි මේක දරවුවේ. ඒ නිසා මේක යන්ත්‍ර ගිණුමට දාන්න ඕනේ යන්ත්‍රයේ පිරිවැයේ කොටසක්. නමුත් ඒක දාලා තියෙන්නේ ගෙනීමේ කුලිය ගිණුමට. සාමාන්‍ය වියදම් ගිණුමකට. වැරදි. එහෙනම් වෙන්න මේකක් අපි හඳුනා ගන්නවා මූලධර්ම දෝෂයක් කියලා. ඊළඟට මූලධර්ම දෝෂ වල අනිත් තව කොටසක් තමයි මේ අයබාර වියදමක් ප්‍රාග්ධන වියදමක් ලෙස සටහන් කිරීම. මේකේ අනිත් පැත්ත. අයබාර වියදමක් සටහන් කරනවා ප්‍රාග්ධන වියදමක් විදියට. ඒ කියන්නේ ආදායම් එදිනෙදා කටයුතු පවත්වාන යන්න එදිනෙදා ආදායම් උපයන්න දරපු වියදම අර ස්ථාරවත්කමක් ගොඩනගන්න දීපල පිරියත උපකරණයක් ගොඩනගන්න දරපු වියදමක් විදියට දීපල පිරියත උපකරණ ගිණුමට ඇතුළත් කරනවා. සටහන් කරනවා. අන්න ඒවා අපි කියන අයබාර වියදම ප්‍රාග්ධන වියදමක් ලෙස සටහන් කිරීම කියලා. මේවා ලාභයට වත්කම් වල ඍජු බලපෑමක් ඇති කරන තත්ත්වයන්. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ව්‍යාපාරයේ කටයුතු සඳහා භාවිතා කරන මෝටර රථයේ ටයර් මාරු කිරීම සඳහා දරූ වියදම රුපියල් 56000ක් මෝටර රථ ගිණුමට හර කිරීම. ඒතකොට මේක මෝටර රථ ගිණුමට දාන්න බෑ. මෝටර රථ ගිණුම කියන්නේ වත්කම් ගිණුම, ටයර් මාරු කිරීම කියලා කියන්නේ මේක අයබාර වියදමක්. නඩත්තු වියදමක්. ඒතකොට නඩත්තු වියදම් වත්කම් ගිණුම වලට දාන්නේ නැහැ. නඩත්තු වියදම් වාර්ෂිකව දරන්න ඕන හැමදාම ඒවා සාමාන්‍ය වියදම් ගිණුම වලට තමයි අයබාර වියදම් ගිණුම වලට තමයි දාන්න ඕන. මේක වෙලා තියෙන්නේ ඒක අනිත් පැත්ත. එහෙනම් මේක ඇවිල්ලා මේ ගනුදෙනුව නැත්තම් මේ සටහන් කිරීම ඇවිල්ලා ගිණුම් කරන මේ දෝෂයක් පෙන්නනවා. අයබාර වියදමක් ප්‍රාග්ධන වියදමක් ලෙස සටහන් කරලා තියෙන්නේ. හැබැයි මේ මූලධර්ම දෝෂ නිසා ශේෂ පිරික්සමේ තුලණයට බාධාවක් වෙන්නේ නැහැ. ඒකයි මම කිව්වේ ශේෂ පිරික්සම තුලණය නොවීමට ශේෂ පිරික්සමක් තුලින් අනාවරණය නොවන වැරදි කියලා වෙන්න මේ මූලධර්ම දෝෂ නිසා ඇති වෙන වැරදි. ඒතර මෙවුවා ශේෂ පිරික්සම තුලණයට බාධාවක් නැහැ. තේරුණාද? අපි මෝටර රථ අලුත් වැඩියා වියදම් ගිණුමට මේ 56000 දැම්මත් හරට දාන්නේ. මෝටර රථ ගිණුමට දැම්මත් හරට දාන්නේ. මොකද වත්කම් ගිණුමක්නේ. ඒ නිසා ශේෂ පිරික්සම තුලණය වෙන්න බාධාවක් නැහැ. නමුත් මේක මූලධර්මයේ දෝෂයක්. මේක නිවැරදි කරන්න ඕනේ. මොකද ලාභයට සහ වත්කම් වල ඍජු බලපෑමක් ඇති වෙනවා මෙන්න මේ වගේ සටහන් කිරීම තුලින්. ඊළඟට තවත් මූලධර්ම දෝෂයක් තමයි අයබාර ආදායම. ප්‍රාග්ධන ආදායමක් ලෙස සටහන් කිරීම. එතකොට අයබාර ආදායම් කියන්නේ අපි එදිනෙදා සාමාන්‍ය ව්‍යාපාර කටයුතු වලින් උපයා ගන්න ආදායම්. ප්‍රාග්ධන ආදායම් කියලා කියන්නේ දීපල ප්‍රියත උපකරණ වල වටිනාකම වෙනස් වීම නිසා ඇතිවන අතිරික්තතා.
අපි ප්‍රාග්ධන ආදායම කියලා කියනවා. ඒතර අයබාර ආදායම ප්‍රාග්ධන ආදායමක් ලෙස සටහන් කරපුවාම ව්‍යාපාරයේ සාමාන්‍ය ලාභයට මේක බලපෑමක් වෙනවා. කාලච්ඡේදී ලාභයට බලපෑමක් වෙනවා. සුද්ධ ලාභයට බලපෑමක් වෙනවා. ඒ නිසා මෙවැනි වැඩි සිදු කරන්න බෑ ව්‍යාපාර තුල. හැබැයි මෙවැනි වැඩි සිදු වෙලා තියෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් ව්‍යාපාරයේ ගොඩනැගිලි කුලී ආදායම වූ 10000 ගොඩනැගිලි ප්‍රත්‍යාගන ලාභ කියනකොට මාරු කරලා. රයිට්. ගොඩනැගිලි ප්‍රත්‍යාගන ලාභය කියලා කියන්නේ ප්‍රාග්ධන ආදායම. ගොඩනැගිලි නැවතාගේ කරලා ලැබිච්ච ලාභය අතිරික්තය. හරිද? ඒකට දාලා අර වාර්ෂිකව ලැබෙන කුලී ආදායම. ඒත් ඒක වැරද්දා. ඒවා මූලධර්ම දෝෂ. ඊළඟට ප්‍රාග්ධන ආදායම අයබාර ආදායමක් ලෙස සටහන් කර තිබීම. ඒතර ප්‍රාග්ධන ආදායම අයබාර ආදායමක් ලෙස සටහන් වෙන්න පුළුවන්. දැන් මේක අනිත් පැත්ත ගත්තොත් ඒක අයබාර ආදායමක් ප්‍රාග්ධන ආදායමක් අයබාර ආදායමක් ලෙස සටහන් වීමක් තමයි වෙන්නේ. දැන් බලමු උදාහරණයක් අරගෙන ගොඩනැගිලි ප්‍රත්‍යාගන ලාභයේ 30000ක් ගොඩනැගිලි කුලී ආදායම් කියනකොට මාරු කිරීම. ඒතර මේක අනිත් පැත්ත. ඒතර ඒක ප්‍රාග්ධන ආදායමක් තමයි මෙතන ලැබිලා තියෙන්නේ. හැබැයි සටහන් කරලා තියෙන්නේ අයබාර ආදායම් ගිණුමක. ඒක මූලධර්මයේ දෝෂයක්. ඉතින් මේවා නිවැරදි කිරීම කරගන්න ඕනේ. එතකොට තමයි අපිට නිවැරදි තොරතුරු අනාවරණය කිරීමේ හැකියාවක් ලැබෙන්නේ. ඊළඟට මම ඔයාලට කිව්වා තවත් ගිණුම් කරනමය දෝෂ කීපයක් පිළිබඳව වර්ගීකරණය කරනකොට ඊළඟ එක බලමු එහෙනම් අපි හිලව් දෝෂ. දැන් අපි සාකච්ඡා කරලා හිටියේ මූලධර්ම දෝෂ. එතන මූලධර්ම දෝෂ හතරක් එතන අපි සාකච්ඡා කරා මූලධර්ම දෝෂ යටතේ. දැන් අපි සාකච්ඡා කරන්නේ හිලව් දෝෂ. මොනවද මේ හිලව් දෝෂයක් කියලා අපි කියන්නේ? හිලව් දෝෂයක් කියලා කියන්නේ යම් කිසි ගනුදෙනුවක් සටහන් කරනකොට මූලික පොතක වෙන්න පුළුවන්, ලෙජර් ගිණුමක වෙන්න පුළුවන්, සටහන් කරනකොට ඇති වූ දෝෂයක් නිසා ශේෂ පිරික්සුමේ නිර්මාණය වූ වෙනසක් ඊට පස්සේ අපි ගනුදෙනුවක් හෝ සිද්ධියක් සටහන් කරනකොට ඇති වූ දෝෂයක් හෝ දෝෂ කීපයක් නිසා ශේෂ පිරික්සුමේ ඇති වූ වෙනසක් මගින් පියවිලා යනවා නම් අන්නේ දෝෂ අපි කියන හිලව් දෝෂ කියලා. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. කිසියම් වැරද්දක් නිසා අපි හිතමු ශේෂ පිරික්සුමේ හරපැත්තේ උණතාවයක් ඇති වෙනවා. ඊට පස්සේ ඒ වැරද්ද සිදු වුණාට පස්සේ තවත් වැරද්දක් වෙලා ශේෂ පිරික්සුමේ බැරපැත්තේ උණතාවයක් නිර්මාණය වෙනවා අර උණතාවයට සමාන වටිනාකමකින්. අන්න එතකොට මොකද වෙන්නේ? හරපැත්තේ ඇති වූ උණතාවය බැරපැත්තේ ඇති වූ උණතාවයට සමාන වෙනවා. ටැලි වෙලා යනවා. එතෙන්දී හිලව් වීමක් වෙන්නේ අන්න ඒවට අපි කියනවා ඒ නිසා ඒ හිලව් වෙන්න බලපාන ආකාරයට වැරදි සිදු වුණොත් අන්නේ වැරදි වලට අපි කියනවා හිලව් දෝෂ කියලා අපි කියනවා. හරිද? උදාහරණයක් කරන් බැලුවොත් බලන්න ණයගතියන්ගෙන් ලද 4300 3400ක් ලෙස ණයගති ගිණුමට පිටපත් කර ඇත. එතකොට මේකෙදි වෙලා තියෙන දේ තමයි මෙන්න මේ ණයගතියන්ගෙන් ලද මුදල 4300 මුදල් ගිණුමේ 4300ක් ලෙස දාලා ණයගති ගිණුමට 3400ක් ලෙස බැර කරලා තියෙනවා. ඒතකොට බැරපැත්ත අඩුයි 900ක්, හරපැත්ත වැඩි මෙතෙන්දි 900ක්. ඒතර ඌනතාවය ආවේ බැරපැත්තේ. ඌනතාවය ආවේ ශේෂ පිරික්සමේ බැරපැත්තේ 900ක් අඩුයි. ඊත් එක්කම කරලා වෙලා තියෙන දේ තමයි ණයට ගැනුම් පොතේ එකතුව 10900 ගැනුම් ගිණුමට පිටපත් කර ඇත්තේ 10000 ලෙසය. එතකොට ගැනුම් ගිණුම කියන්නේ හරපැත්ත. ඒතර හරපැත්ත ගත්තොත් හරපැත්තේ මෙතන 900ක් වැඩි වෙනවා. බැරපැත්තේ 900ක් අඩු වෙනවා. ඉතින් මෙන්න මෙතෙන්දී මෙන්න මේ දෙක ටැලි වෙලා යනවා. මෙන්න මේ දෝෂ දෙක නිසා මේක වෙන වෙනම ගත්තොත් ගන්න බෑ. මේ ගනුදෙනු දෙක එකට ගන්න ඕන. එකට ගත්තොත් තමයි හිලව් දෝෂයක් ලෙස මේක අපිට හඳුනා ගන්න පුළුවන්. රයිට්. ඊළඟට මම ඔයාලට කිව්ව අනිත් දෝෂයක් තමයි තවත් වැරද්දක් තමයි ලිපිකාර දෝෂ කියන එක. ලිපිකාර දෝෂ. මොනවද ළමයි මේ ලිපිකාර දෝෂ කියලා අපි කියන්නේ? ලිපිකාර දෝෂ කියලා කියන්නේ අපි ගනුදෙනු සටහන් කරනකොට අත්හැරීම් හෝ නොසලකිලිමත් බව නිසා ගනුදෙනුවක් નિયમિત ගිණුම වෙනුවට වැරදි ගිණුමක පිටපත් කිරීම හෝ ගිණුමක වැරදි පද්දේ පිටපත් කිරීම නිසා ඇති වන දෝෂ අපි කියනවා ලිපිකාර දෝෂ කියලා. අත්හැරීම් හෝ නොසලකිලිමත් බව නිසා මේ ගිණුම් කරන කටයුත්ත සිදු කරන පාර්ශවයන්ගේ තියෙන නොසලකිලිමත් භාවය නිසා ඒ කට්ටිය ගනුදෙනු සටහන් කරන ලිපිකාර කටයුත්තේ නියැලෙනකොට නොසලකිලිමත් භාවය නිසා සටහන් කරන්න ඕන ගිණුමේ නෙවෙයි වෙනත් ගිණුමක සටහන් කරනවා. එහෙම නැත්නම් ගිණුමක වැරදි පැත්තේ සටහන් කරනවා ගනුදෙනුව. අන්නේ හරහා නිර්මාණය වෙන දෝෂ තමයි අපි කියන්නේ ලිපිකාර දෝෂයක් කියලා. උදාහරණ වශයෙන් ගත්තොත් එහෙම ABC කුලසේකර නැමැති ණයගැතියාගෙන් ලද රුපියල් 5000ක මුදල් පොතේ නිවැරදිව සටහන් කර ඇතත් එය බැර කර ඇත්තේ BA කුලසේකරගේ ගිණුමට. ඒතකොට AB කුලසේකරගේ ගිණුමට බැර කරන්න තියෙන එක
බැර කරනවා BA කුලසේකරගේ ගිණුමේ. අන්න ඒක ලිපිකාර දෝෂයක්. වැරදි ගිණුම තමයි බැර කරලා තියෙන්නේ. ඊළඟට අනිත් දෝෂය තමයි අනිත් වැරද්ද තමයි ද්විකරණ දෝෂ. ද්විකරණ දෝෂ. මොනවද ද්විකරණ දෝෂ කියලා කියන්නේ? ද්විකරණ දෝෂයක් කියලා කියන්නේ එකම ගනුදෙනුව මූලික පොත්වල හා ලෙජර් ගිණුම් වල දේවතාවක් පිටපත් වීම නිසා සිදුවන දෝෂ. එකම ගනුදෙනුවක් වැරදිලා වාර දෙකකදී අවස්ථා දෙකකදී සිදු වූ ගනුදෙනුවක් විදිහට එකම ගනුදෙනුව මූලික පොත්වල හෝ ලෙජර් ගිණුම් වල දේවතාවක් පිටපත් කරන්න පුළුවන්. දේවතාවක් පිටපත් වෙන්න පුළුවන්. අන්නේ දෝෂ අපි කියනවා ද්විකරණ දෝෂ කියලා අපි කියනවා. උදාහරණයක් දෙන්න ගත්තොත් එහෙම රුපියල් 45000ක විකුණුම් ඉන්වොයිසයක් වැරදීමකින් අදාළ පොත්වල දෙවරාවක් පිටපත් කිරීම. අදාළ පොත් කියන්නේ විකුණුම් ජර්නලය. එතන විකුණුම් ජර්නලය තුල දෙවතාවක් පිටපත් වෙලා විකුණුම් ඉන්වොයිසයක් 45000ක. අන්න ඒක අපි කියනවා ද්විකරණ දෝෂ කියලා අපි කියනවා. ඉතින් පුතේ ඔන්න ඔය විදිහට ගනුදෙනු වල වැරදි වල ස්වභාවය දිහා බලලා අපිට වැරදි ඔය විදිහට වර්ගීකරණය කරගන්න පුළුවන් වෙන කොටස් දෙකකට කොටස් 6කට ව්‍යාපාරය තුළ සිදුවන වැරදි විදිහට. එතකොට අතිරික්තතා දෝෂ, ඌනතා දෝෂ, මූලධර්ම දෝෂ, හිලව් දෝෂ, ලිපිකාර දෝෂ, ද්විකරණ දෝෂ විදිහට අපිට ඔන්න ඔය ගිණුම් කරන වැරදි වල ස්වභාවය මත මේවා මේ ආකාරයට ශීර්ෂ 6කට අපිට වර්ගීකරණය කරගන්න පුළුවන්, බෙදා දක්වන්න පුළුවන්. ඉතින් මේ සිද්ධාන්තමය කොටස් ටික හොඳට අධ්‍යයනය කරන්න. මේ සිද්ධාන්තමය කොටස් ටික මූලික වශයෙන් අපි ඔය අධ්‍යයනය කිරීමක් කරලා පාඩම් වලට ප්‍රවේශ වෙනකොට අපිට මේ මාතෘකාව වඩාත් හොඳින් අවබෝධ කරගන්න පුළුවන්. ඒතර වැරදි නිවැරදි කිරීම කියන මාතෘකාව ටිකක් සංකීර්ණ වූ මාතෘකාවක්. ඒ නිසා මේ වීඩියෝවේ තියෙන මේ සිද්ධාන්තමය කොටස් හොඳින් අධ්‍යයනය කරන්න. එතන මේවා ප්‍රායෝගිකව භාවිතා කිරීම සහ වැරදි නිවැරදි කිරීම කරන්නේ කොහොමද කියලා අභ්‍යාස විසඳුම්කරණය කරන්නේ කොහොමද කියන එක අපි පන්ති කාමරය තුල පන්තියේදී නැවත අපි සාකච්ඡා කරනු ලබනවා. ඉතින් ඒ නිසා මේ සාකච්ඡා කිරීම වලට පහසුවක් කර ගැනීම සඳහා මේ වීඩියෝ එක ප්‍රයෝජනයට අරගෙන මේ වීඩියෝ එකේ තියෙන සියලුම කරුණු නැවත දෙතුන් වතාවක් අහලා අධ්‍යයනය කරලා ඔළුවට දාගන්න. එතකොට පන්ති කාමරය තුල සාකච්ඡා කරන විෂය කරුණු ඉතා ඉක්මනින් පහසුවෙන් අවබෝධ කරගෙන මේ මාතෘකාව ආශ්‍රිත ප්‍රශ්න විසඳා ගැනීමේ කුසලතාවය අපිට පහසුවෙන් ලබා ගන්න පුළුවන්. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.